ඉතින් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ SLNS YouTube channel එකට. වෙනද වගේම ඔයාලා දන්නවා අපි EBA examination එකට ඒ කියන්නේ grade 2 nurseලට තියෙන paper discussion එකක් කරන්නේ. අද මේක තුන්වෙනි කොටස. අද අපි කතා කරන්නේ ward management කියන කොටස. ඉතින් මේ ward management කොටසේ 2021 වර්ෂයේ ආපු English paper එකක් තමයි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක සාකච්ඡා කිරීමට ප්‍රථමයෙන් මේක අධ්‍යයනයේ පහසුව සඳහා ඔයාලට මේ දේවල් කරන්න ඒ කියන්නේ මේක කරගෙන යන්න ලේසි ඔයාලට. මුලින්ම ඔයාලා මේක සම්බන්ධ වෙනවා නම් මේ වීඩියෝ එක බලන්න යනවා නම් සාමාන්‍යයෙන් මේකට පැයක් එකහමාරක් විතර වෙන් කරගන්න. ඒ වගේම ඔබට පහසුවෙන් පොතක් හෝ කොළ කීපයක් තියාගන්න. ඔබට මෙම පේපර් එක ඩිස්කස් කරනකොට මේ පේපර් එක අවශ්‍ය නැහැ. අපි මේ පේපර් එක ප්‍රශ්න 8ක් අපි ඉදිරිපත් කරනවා. 2021 ආපු ප්‍රශ්න 8ක් තියෙනවා. ඉතින් ඒ 8න් 5යි ඔයාලා උත්තර ලියන්න ඕනේ. ඉතින් මෙහිදී ප්‍රධාන වහනේ ward management. ඉතින් ඒකෙන් ප්‍රශ්න ටික අපි තිරේ පෙන්නනවා ප්‍රශ්න ටික. ඉතින් උත්තරේ තමයි ඔයාලට ලියන්න තියෙන්නේ. ඉතින් මෙම ward management වල තියෙන විශේෂත්වය තමයි මෙහිදී ගොඩක් නර්සින් පාර්ට් එකෙන් අහනවා අඩුයි. මෙහිදී ගොඩක් මැනේජ්මන්ට් පැත්තෙන් තමයි අහන්නේ. කියන්නේ ඔයා නර්ස් කෙනෙක් විදිහට මැනේජ්මන්ට් පැත්තෙන් හෝ ඔබ ලීඩර් කෙනෙක් විදිහට තමයි මෙතනින් ගොඩක් ප්‍රශ්න අහන්නේ. තියරිටිකල් කොටස් 50%යි. ඒ වගේම ඔබගෙන් බලාපොරොත්තු වෙන උත්තරයක් ඔබ මොකද්ද මේ වගේ අවස්ථාවකදී කරලා කියලා යම්කිසි උදාහරණයක් දීලා මේ අවස්ථාවේදී ඔයා මොකද කරන්න කියලා ඔයාගෙන් අහනවා. ඉතින් මේක සිංහලෙන් භාෂාවෙන් ලියන අයටත් ඉංග්‍රීසියෙන් භාෂාවෙන් ලියන අයටත් ප්‍රයෝජනවත් වෙන විදිහට තමයි අපි මෙම පාඩම අද ඩිස්කස් කරන්නේ. ඉතින් ඔයා කොලේකුයි පෑන් කොල ටික්කුයි පෑන ටික්කුයි පෑනකුයි අරගෙන ප්‍රශ්න ඉස්සල්ලා අපි තිරේ දක්වනකොට ඔයත් ඒක ලියා ගන්න. උත්තරේ අපි කියනවා. එය පැහැදිලිත් කර දෙනවා. ඔබ සම්පූර්ණ උත්තරේ ඔබ ලියා ගන්න. ඒකෙන් ඔයාට කාරණා කීපයක් ඔබට කරගන්න පුළුවන්. පළවෙනි කාරණාව තමයි මේ උත්තරේ ඔයාම ලියන්නේ. ඒ කියන්නේ ඔයා මේක අපෙන් අහලා ඔයාම ලියනවා. එතකොට ඔයාට හැකියාවක් ලැබෙනවා ඒ උත්තරේ හොඳට මතක තියාගන්න. මොකද ඔයාම ලියපු උත්තරයක්. ඒ වගේම ඒ උත්තරේ යම්කිසි අපි කියමු දැන් ඉංග්‍රීසි භාෂාවෙන් අපි මේක කරන්නේ. ඉතින් ඔයාලට එතකොට ඒකේ යම්කිසි පැහැදිලි නැති වචනයක් තියෙනවා නම් අපි ඒකත් අපි මේ අවස්ථාවේදීම පැහැදිලි කරලා දෙනවා සිංහලෙන් හෝ ඉංග්‍රීසියෙන් හරව ගන්න. ඉතින් ඒකත් ඔයාට මෙතනම තියාගන්න පුළුවන්. ඒ වගේම ඊට අමතරව සමහර කරුණුත් අපි මෙතන ඉදිරිපත් කරනවා ඒ ප්‍රශ්නෙට අදාළව. ඉතින් ඒ දේවලුත් ඔයාට මේකෙම ලියලා තියාගන්න පුළුවන්. ඉතින් ඔයා පැයක් එකහමාරක් මේකට යොදෙව්වොත් යම් කිසි ලොකු දැනුමක් ඔයාට මෙතනින් ගන්න පුළුවන් මෙම ward management එකේ සිලබස් එකේ කොටසින්. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ward management වලදී අපිට සාමාන්‍යයෙන් අමාත්‍යාංශයෙන් දීපු චක්‍රලේඛනයේ තියෙන්නේ මෙන්න මේ කොටස් ටික. එකක් තමයි රෝගී සාත්තු කළමනාකරණය, පයිස් සංකල්ප, ක්‍රියාකාරී සැලැස්ම, මාසිකව වාර්ෂිකව කියලා. ඉතින් මේ තුන තමයි එන්නේ. ඉතින් ඔයා තියරි කොටසක් තියෙනවා නම් පාඩම් කරගෙන හිටියට කමක් නැහැ. එම පොතකින් හෝ යම්කිසි තැනකින්. නමුත් ප්‍රශ්න ලියනකොට ඔයාට එන්නේ වෙනස්ම විදිහේ ප්‍රශ්න අර වගේ යම්කිසි දැනුමක් තියෙන්න ඕනේ. ඉතින් අපි ප්‍රශ්න සාකච්ඡා කරනකොට ඔයාට තේරෙයි මොන වගේ දේවල් වලින්ද අහන්නේ. ඉතින් මේකේ ගොඩක්ම වැදගත් කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි ප්‍රශ්නේ තේරුම් ගන්න ඕනේ. දැන් ඉංග්‍රීසි භාෂාවෙන් තමයි අපි මේ විශේෂයෙන් කියන්නේ. ඉතින් මේ ප්‍රශ්නේ තේරුම් ගන්න ඕනේ. මොකද ප්‍රශ්නේ තේරුම් ගන්නේ නැතුව ඔයාට හරි උත්තරයක් ලියා ගන්න බැරි හින්දා. ඉතින් අනිවාර්යෙන් ප්‍රශ්නේ හරියට තේරුම් ගන්න. ඒ වගේම තමයි ප්‍රශ්න 8න් 5ක් ලියන්න ඕන නිසා ඔයාට පුළුවන් ඔයා දන්න වැඩියෙන්ම දන්නවා කියන හිතන ප්‍රශ්නේ තමයි ඉස්සල්ලාම ලියන්න ඕනේ. ඒ කියන්නේ ඉස්සල්ලාම ඔයා වැඩියෙන් මම මේක තමයි හොඳටම දන්නේ කියන ප්‍රශ්නේ ලියනවා. ඊළඟට ලියනවා ඉතිරි ප්‍රශ්න 7න් හොඳටම දන්න ප්‍රශ්නේ. ඒ වගේ ඔයාට වැඩිම ප්‍රමාණයක් ලියන්න පුළුවන් ප්‍රශ්නේ තමයි තෝර ලියන්නේ. ඊළඟ ඒවට යන්න හදන්න එපා. ඔයා ඉස්සෙල්ලා උත්තරයක් ලියලා ඉන්න. ප්‍රශ්න 5 තෝරලා ඉන්න යන්න එපා. ඒ කියන්නේ ඔයාට දැන් ඉස්සෙල්ලාම කෙටියෙන් ප්‍රශ්න පත්‍රය ගත්ත ගමන් පැය 3ක් ඔයාලට හම්බෙනවා.
ඒකෙදි ඔයාලා කරන්න ඕනේ ඉස්සල්ලාම ඒක සම්පූර්ණයෙන් කියවන්න. කියවනකොට තේරෙනවනේ ඔයාලට යම්කිසි උත්තරයක් මේකට ඉක්මනට ලියන්න පුළුවන් කියලා, වැඩිපුර දන්නවා කියලා. ඒක ඉස්සලා තෝරගන්න. ඉතින් ඊළඟට ඊළඟට යන්න. ඒ විදිහට තෝරගෙන තමයි මේක ලියලා ඉක්මනට ඉවර කරන්නත් පුළුවන් වෙන්නේ. හරි උත්තරේ යන්නත් පුළුවන් වෙන්නේ. ඉතින් අපි කෙලින්ම යමු පළවෙනි ප්‍රශ්නෙට. සාමාන්‍යයෙන් ප්‍රශ්නයකට උත්තර කියන්නේ මේ ප්‍රශ්නේ යටතේ ප්‍රශ්න කීපයක් අහනවා. ඉතින් අපි බලමු පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. As the senior nursing officer, it is your responsibility to lead your team for providing a quality patient care service. මේකෙදි අහන්නේ responsibilities 4ක් විතර අහනවා nursing officer කෙනෙක්ගේ. quality patient care එකක් දෙනවා නම් ඉතින් ඒක නම් ඔයාලට හොඳට තේරෙනවා ඇති මොකක්ද කියලා nursing officer කෙනෙක්ගේ. ඉතින් පළවෙනි ප්‍රශ්නේ තමයි describe the 4 fundamental responsibilities of a nursing officer. මේක පොදු හොඳ ප්‍රශ්නයක් හැමෝටම ලියන්න පුළුවන් කියලා හිතනවා nursing කරන සියලු දෙනාටම. 4 fundamental responsibilities of a nursing officer. nursing officer කෙනෙක්ගේ ප්‍රධාන වගකීම් 4ක්, මූලික වගකීම් 4ක් සඳහන් කරන්න කියලා. අපි මෙහිදී ඉදිරිපත් කරන්නේ ටිකක් complete උත්තර 4ක්. ඉතින් ඒක ඔයාට මේක සරලව ලිව්වත් ප්‍රශ්නයක් නෑ. එනකොට ඉතින් අපි මේදී ඩිස්කස් කරන නිසා ඔයාට මේ 4 හොඳට ගලපලා ලියන්න පුළුවන්. පළවෙනි එක තමයි responsibility එක facilitating high quality cost effective resources. මොකද්ද පළවෙනි එක? facilitating high quality cost effective resources. ඉතින් මේ කියනකොට ඔයාලා ලියා ගන්න ඒ උත්තරේ. එතකොට ඔයාට මේක ෂෝට් නෝට් එකක් විදිහටත් පාවිච්චි කරගෙන ඒ උත්තරේ පැහැදිලිව තියෙන හින්දා ඔයාට හොඳ මතකයකුත් තියාගන්න පුළුවන්. ආයෙ කියන්නම් පළවෙනි උත්තරේ මොකද්ද? පළවෙනි එකේ පළවෙනි කොටසේ පළවෙනි උත්තරේ facilitating high quality cost effective resources. දෙවෙනි එක තමයි involve in the cases in ward or unit. involve in the cases in ward or unit. තුන්වෙනි එක තමයි answering member question about care. answering member question about care. හතරවෙනි උත්තරේ තමයි educating internal and external staff. educating internal and external staff. මේ මොනවද කියන්නේ කියලා ඔයාලට තේරෙනවා. ඉතින් අමුතුවෙන් පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. අපි පැහැදිලි කරන්න අවශ්‍ය තැන්වලදී අපි ඔයාලට මේ උත්තර සමහර ඒවා පැහැදිලි කරන්න. ඊළඟට යන් පළවෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටසට. දෙවෙනි එකේදී අහනවා write 3 methods that could be adopted in the hospital for continuous professional development. write 3 methods that could be adopted in the hospital for continuous professional development. ඒ කියන්නේ අපේ වෘත්තීය සංවර්ධනය සඳහා හැඩ ගැහෙනකොට හොස්පිටල් එකේ මොනවද තියෙන්න ඕන ස්කිල්ස්. ඉතින් ඒ 4ක් ලේසි කියලා හිතනවා. ඒකට අපි 3ක් වෙනුවට අපි 4ක් උත්තර කියන්නම්. පළවෙනි එක තමයි communication skills. communication skills. දෙවෙනි එක තමයි motivational skills. motivational skills. හතරවෙනි උත්තරේ තමයි critical thinking and creativity. critical thinking and creativity. අන්තිම එක තමයි problem solving skills. problem solving skills. ඉතින් මේ 4 නැවතත් මම කියන්නම්. දෙවෙනි ප්‍රශ්නේ උත්තරේ communication skills, motivational skills, critical thinking and creativity, problem solving skills. ඉතින් මේවා තමයි professional development එකට අදාළ skills. ඊළඟට යම් පළවෙනි ප්‍රශ්නේ තුන්වෙනි ප්‍රශ්නෙට. list 5 facts to which you should pay more attention in the management of human resource to reach the objectives of the institute. ඉතින් මේකත් හරි පහසු ප්‍රශ්නයක්. මේ ලොකු බැරෑරුම් ප්‍රශ්නයක් වුණාට මෙහි අහන්නේ සරල දේවල් කීපයක්. මොකක්ද අහන්නේ? ඔබේ ආයතනයේ මේකේ ඉන්ස්ටිටියුට් කියන්නේ රෝහල කියන එක නේ. ඔබේ ආයතනයේ මානව සම්පතේ
ඔයා අවධානය දිය යුතු ප්‍රධාන කාරණා මොනවද එහි දියුණුව සඳහා කරුණු 5 තමයි අහන්නේ. ඉතින් ඒකේ පළවෙනි එක තමයි planning, 2 organizing, 3 leading, 4 coordination. පළවෙනි එක planning, organizing, leading, coordination. planning, organizing, leading, organization, coordination. ඉතින් මේ ප්‍රධාන 4ක් විදිහට තියෙනවා. තව කීපයක් ඔයාලට හොයලා බලන්න පුළුවන්. ඔයාලටත් හොයාගන්න පුළුවන්. ඊළඟට යන් අපි පළවෙනි ප්‍රශ්නේ 4වෙනි කොටසට. ඒකෙදි අහන්නේ briefly write how you take action as a leader to reduce work life stress of the staff. මේකෙදි අහන්නේ ඔබේ ස්ටාෆ් එකේ ස්ට්‍රෙස් එක අඩු කරන්න ඔයා නායකයෙක් විදිහට කරන්න පුළුවන් දේවල්. ඒකයි අපි කිව්වේ ප්‍රශ්නේ තේරුම් ගත්තට පස්සේ ඔයාගේ වචන වලින් මේක ඉංග්‍රීසියට හරවලා හෝ සිංහල භාෂාවෙන් ලියන කෙනෙක්ට සිංහලෙන් ලියන්න පුළුවන්. ලීඩර් කෙනෙක් විදිහට ඔබේ ස්ටාෆ් එකේ ස්ට්‍රෙස් එක අඩු කරන්න මොනවද කරන්න පුළුවන් දේවල්. පළවෙනි එක තමයි facilitating caring resources. facilitating caring resources. ඒ කියන්නේ රෝගී සත්කාරයට අවශ්‍ය සම්පත් ලබා දීම. facilitating caring resources. දෙවෙනි එක තමයි educating ward management system in own unit. educating ward management system in own unit. ඒකත් වල තේරෙනවා කියන්නේ මොකද්ද කියලා. educating ward management system in own unit. තුන්වෙනි එක තමයි ensuring the staff and arrange duty roster correctly. ensuring the staff and arrange duty roster correctly. හතරවෙනි එක තමයි මේ කියන්නේ මොකද්ද ස්ට්‍රෙස් එක reduce කරගන්න ස්ටාෆ් එකේ ඔයා ලීඩර් කෙනෙක් විදිහට ඒ කියන්නේ වාට්ටෝ ඉන්චාර්ජ් විදිහට කරන්න පුළුවන් දේවල්. හතරවෙනි එක තමයි ask the need of the staff for working. ask the need of staff for working. ඉතින් ඒවා සරල උත්තර ලියන්න පුළුවන් මේක බැරෑරුම් ප්‍රශ්නයක් වගේ තිබ්බට. ඉතින් එකට 4ක් විතර ලිව්වම ඔයාලට සම්පූර්ණ ලකුණු ගන්න පුළුවන්. අපි බලමු පළවෙනි කොටසේ අවසාන 5වෙනි ප්‍රශ්නේ. කියන අවසාන ප්‍රශ්නේ. Write 6 aspects to be considered by the nursing staff to ensure patient safety and administration of medicine. Write 6 aspects to be considered by the nursing staff to ensure patient safety and in administration of medicine. ඖෂධ ලබා දීමේදී ඔයාට ගන්න පුළුවන් patient ගේ සුරක්ෂිතභාවයට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද කියලා තමයි මේ අහන්නේ. මේත් ඔයාලට පැහැදිලිව උත්තරයක් ලියන්න පුළුවන්. අපි උත්තර කීපයක් කියන්නම්. මේ ඇඩ්මිෂන් බෙහෙත් දෙනකොට ගන්න පුළුවන් දේවල්. ඩබල් චෙකින් ඒක ඔයාලා හැමෝම දන්නවා. confirm order and drugs chart. confirm order and drugs chart. ඊළඟ තමයි correct documentation. ඊළඟ තමයි educate the patient about drugs and its action side effects. educate the patient about drug and its action side effects. ඊළඟ එක තමයි correct administration and after observation the patient. මේක දෙකක් විදිහටම ලියන්න පුළුවන් ඔයාලට. correct administration කියන එකත් ලියන්න පුළුවන්. අනිත් එක වෙනම ලියන්න පුළුවන්. after observation the patient. මේක තමයි බෙහෙත් ලබා දීමේදී සැලකිය යුතු කරුණු රෝගියාගේ යහපත සඳහා. අප මුල ඉඳන් ඒ උත්තර 6 කියන්නම්. double checking, confirm order and drugs chart, correct documentation, educate the patient about drugs and its action side effects, correct administration, after observation the patient. හරි. අපි දැන් දෙවෙනි ප්‍රශ්නෙට. දෙවෙනි ප්‍රශ්නේ ප්‍රශ්න 4ක් අහලා තියෙනවා. මේක අහලා තියෙන්නේ 5S සංකල්ප වලින්. ඉතින් 5S සංකල්ප ගැන කතා කරනකොට අනිවාර්යෙන් 5S සංකල්ප ගැන ප්‍රශ්නයක් එනවාමයි. ඉතින් මේක ඔයාලා නෝට් එකක් සම්පූර්ණයෙන් කියව ගත්තා කියලා
ඔයාලට පයිස් සංකල්පවල උත්තර ලියන්න බෑ කියලා තේරෙයි මේ ප්‍රශ්නේ දිහා බැලුවාම. අපි බලමු ප්‍රශ්නෙට උත්තරයක් ලියන්නේ කොහොමද මේ පයිස් සංකල්ප වලින් කියලා. අපි ප්‍රශ්නේ බලමු. In creating a patient-friendly environment, it is important to take an action in accordance with the 5S concept. රෝගියා වෙනුවෙන් හොඳ පරිසරයක් නිර්මාණය කරන්න 5S සංකල්ප යොදා ගැනීම ගැන තමයි මේ කියන්නේ. අපි බලමු ප්‍රශ්නේ මොකක්ද අහන්නේ කියලා. Write 4 advantages the institute receive by implementing 5S concept in your ward or unit. Write 4 advantages institute received by implementing 5S concept in your ward or unit. ඒ කියන්නේ මොනවද ඔයාගේ වාට්ටුවට හෝ යුනිට් එකට මේ 5S සංකල්ප යෙදීමෙන් තියෙන වාසි කියලා මොන වාසි තමයි අහන්නේ මේ 5S සංකල්ප. ඇයි අපි වාට්ටුවකට දාන්නේ? මොකටද මේවා නිකන් තියෙනවද? ධර්මහම වැඩක් වෙනවද කියලා අපි බලමු. එතකොට 5S සංකල්ප වල ප්‍රයෝජන තමයි මෙහිදී අහන්නේ. ඉතින් අපි ඔයාලට උත්තර 6ක් කියන්න. මේ 5S සංකල්ප වල වැදගත්කම කියන්න. පළවෙනි එක තමයි reduce cost. දෙවෙනි එක තමයි punctuality. ඊළඟ එක තමයි improve quality of work. හතරවෙනි එක තමයි increase productivity. පස්වෙනි එක තමයි increase morale of the staff. ඊළඟ එක තමයි develop safe environment. 5S සංකල්ප වල තියෙන වාසි 4ක් තමයි ලියන්න තියෙන්නේ. අපි නැවතත් කියමු මේ වාසි 6. reduce cost, punctuality, improve quality of work, increase productivity, increase morale of the staff, develop safe environment. හරි අපි දෙවෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටසට යන්. Briefly explain how non-implementation of SAIRI affect the patient. එතකොට මේ ප්‍රශ්නේ කියවනකොටම ඔයාලට මේ 5S සංකල්ප වල එකක් අහුවෙන SAIRI කියන කොටස. ඒ කියන්නේ එක 5S සංකල්ප වල පළවෙනි එක. එතකොට මේ ප්‍රශ්නේ තේරුම් ගන්න ඕනේ මෙහි අහන්නේ non implementation කියන එක. ක්‍රියාත්මක නොකරහම වෙන දේවල්. කියන්නේ මේ SAIRI ක්‍රියාත්මක නොකරහම වෙන දේවල්. වාට්ටුවක අපිට දැන් ලියන්න ඕනේ රෝගී සත්කාරයට රෝහලක වාට්ටුවකට අනුවනේ. එතකොට මේවා ඒ කියන්නේ SAIRI කියන කොටස ක්‍රියාත්මක නොකරහම අපි SAIRI කියන්නේ මොකක්ද කියන එක මෙහිදී චුට්ටක් දැනගෙන ඉන්න ඕනේ. ඔයාලා ඒ කොටස් පාඩම් කරන්න ඕනේවා දැන් මෙහිදී බලා ගන්න ඕනේ. 5S සංකල්ප වහ බලා ගන්න ඕනේ. ඒවයින් මොනවද කියන්නේ කියන එකත් බලා ගන්න ඕනේ. එතකොට සාමාන්‍ය 5S සංකල්ප කියන්නේ අවශ්‍ය දෑ තියාගෙන අනවශ්‍ය දෑ අයින් කිරීම කියන එකම සරලව තියෙන්නේ. ඉතින් අපි බලමු මේවා ක්‍රියාත්මක නොකිරීම නිසා රෝගී සත්කාරයේදී අපිට වෙන අහිතකර ප්‍රතිඵල. පළවෙනි එක තමයි ඔයාලට ලියන්න පුළුවන් ලේසියෙන් delay treatments. දෙවෙනි එක තමයි possession of treatment from inferior goods. ඒ කියන්නේ බාල බඩු වලින්, ඒ කියන්නේ බාල ඖෂධ වලින්, ඒ වගේ දේවල් වලින් ප්‍රතිකාර හිමි වෙනවා රෝගියාට. ප්‍රතිකාර හිමි වෙන්නේ බාල දේවල් වලින්. ඒ කියන්නේ possession of treatment from inferior goods. තුන්වෙනි එක තමයි not having a happy environment. කියන්නේ සුවදායක පරිසරයක් හිමි වෙන්නේ නැහැ මේවා ක්‍රියාත්මක නොකරහම. not having a happy environment. ඊළඟ තමයි feeling uncomfortable due to unnecessary things near the bed and in the ward. feeling uncomfortable due to unnecessary things near the bed and in the ward. කියන්නේ අනවශ්‍ය දේවල් ඇඳ ළඟ හා වාට්ටුවේ තිබීම නිසා රෝගියාට අපහසුතාවයක් දැනෙනවා. අපි කියමු දැන් වාට්ටුවක
බොහෝ දේවල් ගොඩ ගහලා තියෙන තැන ළඟ නිකන් අපද්‍රව්‍ය තියෙන තැනක වගේ ලෙඩා ඉන්නවා. එයාට ඇඳක් දෙන්න තියලා තියෙන එක. ඉතින් ඒ ලෙඩාට ඒක ලොකු අපහසුතාවයක්. ඒක තමයි කියන්නේ. ඉතින් අපි යන් දෙවෙනි කොටසේ තුන්වෙනි ප්‍රශ්නෙට. Name of the fourth step of pious system and write 5 facts to be considered by you as a leader in maintaining condition concerned. Name the fourth step of pious system and write 5 facts to be considered by you as a leader in maintaining conditions concerned. ඒ කියන්නේ මේ හතරවෙනි ෆයර් සංකල්පය පවත්වාගෙන යාමට කරන්න ඕන දේවල් තමයි කියන්නේ. එතකොට මොකද්ද මේ හතරවෙනි ෆයර් සංකල්පය? සෙයිකෙට්සු. සෙයිකෙට්සු තමයි හතරවෙනි ෆයර් සංකල්පය. ඉතින් මේක දිගටම කරගෙන යාමට කරන්න ඕන දේවල් තමයි මේ අහන්නේ. මොනවද අපි මේලමු මේකෙන් සරලව ඔයාලට ලියන්න පුළුවන්. ඒ කියන්නේ තියෙන හතරවෙනි එකේ මේ සෙයිකෙට්සු කියන එකෙන් ඔයාලට තේරෙනවා කරන්න ඕන දේවල් මොනවද පයස් සංකල්පවලදී තියෙන දේ නිසියාකාරව දැන් අපි පළවෙනි පයස් සංකල්ප 3 කරගෙන ගිහිල්ලා හතරවෙනි එකේදී කරන්නේ ඒවා නිසියාකාරව තව දුරටත් ලස්සන අපි කියමු දැන් ඔයා වාට්ටුව පිළිවෙලට තියනවා හොඳයි ඒක තමයි වෙන්න ඕනේ හැබැයි ඊට වඩා තව ටිකක් ඔයාලා වාට්ටුව පිළිවෙලට තියන මල් ගස් වගේ දේවල් අදලා මේ වගේ උදාහරණයක් මතක තියාගන්න ඔයාලට ඒක ලේසි මතක තියාගන්න. ඉතින් අපි ඒකට තවදුරටත් පවත්වාගෙන යන්න කරන්න ඕන දේවල් තමයි මේකෙන් අහන්නේ. අපි ඔයාලට පහක් විතර කියලා දෙන්න. සිංහල අදහසත් එක්ක. පළවෙනි එක තමයි placing flower pots in that environment. Placing flower pots in that environment. ඉතින් ඔයාලට මල් හදලා මල් පෝච්චි වගේ දේවල් ඒ පරිසරයේ තියන්න පුළුවන් පිළිවෙලට හදපු පරිසරයේ. දෙවෙනි එක තමයි indicating the access road in a standard manner with arrows. Indicating the access roads in a standard manner with arrows. ඒ කියන්නේ arrows කියන්නේ මේ ඊතල වලින් දක්වලා අපි කියමු ඔයාගේ වාට්ටුවට මේක කරනවා කියලා. එතකොට ඔයාගේ වාට්ටුවට එන විදිය රෝහලේ ගේට්ටුව ළඟ ඉඳන් ඇවිල්ලා මැප් එක බලලා ඒ එන විදිහක් අපි කියමු වාට්ටුව වල හොයාගන්න අර ගියාම ඒ විදිහට දෙකේ වාට්ටුවට එකේ වාට්ටුවට කියලා අර මේ ඊතල හිස් වගේ ඇඳලා ඒ වගේ දේවල් වැඩිපුර පිළිවෙලට කරන්න පුළුවන්. ඊළඟ තමයි තුන්වෙනි එක more encouragement to do more. more encouragement to do more. දැන් ගොඩක් දේවල් කරන්න දිරිමත් කරන්න පුළුවන්. ඊළඟ තමයි pointing out areas for improvement. Pointing out areas for improvement. දැන් මේ නර්සින් ලීඩර් කෙනෙක් විදිහට තමයි ඔයාලට මේක කියන්න තියෙන්නේ. ඉතින් ඔයා තමයි මේක කරන්න කියලා කියන්න ඕනේ. ඉතින් යාලා දිරිමත් කරන එකක්. ඊළඟට pointing out areas for improvement. දියුණු කළ යුතු තැන් ඔයා පෙන්වලා දෙන්න ඕනේ. මේවා තව දියුණු කරන්න පුළුවන් කියලා ඒක පෙන්වා දෙන්න ඕනේ. පස්වෙනි එක තමයි organizing competition to encourage. Organizing competition to encourage. මේ දිරිගැන්වීම වඩාත් කරන්න පොඩි තරඟ වගේ දේවල් රෝහලේ ඩිරෙක්ටර්ස්ලා ඒ වගේ අයත් එක්ක කතා කරලා රෝහල් පරිපාලනයත් එක්ක කතා කරලා වාට්ටු වලින් ඒ වගේ දේවල් දිරිගන්නන වැඩසටහන් වගේ දේවල් තියන්න පුළුවන්. අපි දැන් යන් දෙවෙනි ප්‍රශ්නේ අවසාන ඒ කියන්නේ හතරවෙනි කොටසට. Write 4 obstacles you may face in implementing the step Shitsuke and mention how you overcome them step by step. මෙහිදී අහන්නේ Shitsuke කියන්නේ පස්වෙනි 5 years සංකල්පය කරගෙන යනකොට තියෙන බාධා හතරක් ලියලා ඒවා විසඳ ගන්න ආකාරයත් ඔයා එකින් එක ඉදිරිපත් කරන්න පැහැදිලි කරන්න කියලා තමයි කියන්නේ. කියන්නේ මේ 5 years සංකල්පය පස්වෙනි සංකල්පය Shitsuke පවත්වාගෙන යනකොට එන බාධා හතරක් ඒවා විසඳ ගන්න ආකාරයක්. එතකොට මේවා පොදුවේ ලියන්න පුළුවන්. මොකද දැන් පස්වෙනි 5 years සංකල්පය කියන්නේ මේවා අඛණ්ඩව පවත්වාගෙන යමු. අර ඉස්සෙල්ලා කරන 5 years සංකල්ප හතර නොකොඩවා කරගෙන යාම තමයි ඉම්ප්‍රූව්මන්ට් එකක් වෙනවා මිසක් අඩුවක් වෙන්නේ නැහැ.
කියන්නේ එක්ක දිගටම පවත්වාගෙන යනවා නැත්නම් ඉම්ප්‍රූව්මන්ට් එකක් එන්න ඕනේ. ආපහු පසුබැහිමක් එන්න ඒකට යන බාධා මොනවද? ඒවා විසඳ ගන්න ආකාර මොනවද? අපි බලමු පළවෙනි එක. අපි ඔයාලට ඒ වගේ පහක් විතර කියන්නම්. බාධා පහක්. ඒවට උත්තර දෙක දෙක වගේ කියන්නම්. මේකේ හතරයි ලියන්න තියෙන්නේ. අපි බලමු පළවෙනි එක. Reluctance to change. ඒ කියන්නේ වෙනස් වීමට අකමැති වෙනවා. ඒ කියන්නේ dislike to change. එහෙම ලියන්නත් පුළුවන් dislike to change. dislike to change. ඉතින් ඒක නැති කරගන්න මොනවද ඔයාලට කරන්න පුළුවන් දේවල් nursing in charge කෙනෙක් විදිහට. පළවෙනි එක තමයි teaching about the result of change. teaching about the result of change. ඒ කියන්නේ මේකෙන් වෙනස් වුණාම මොන වගේ ප්‍රතිඵල එනවද කියලා ඔයාලට කියලා දෙන්න පුළුවන්. දෙවෙනි එක තමයි pointing out those who have changed and improved. pointing out those who have changed and improved. මේ වගේ දේවල් කරලා දියුණු වෙච්ච අය ගැන පෙන්වන්න පුළුවන්. අහවල් රෝහල දියුණු වෙලා තියෙනවා. ඒ රෝහලේ මේ වාට්ටු දියුණු වෙලා තියෙනවා. මේවා කරලා ඉතින් මේ වෙනස් වෙන්න අකමැති අයට කරන්න පුළුවන් දේවල් තමයි මොකද්ද කරන්න පුළුවන්? ඒවා වුණාම මේ වගේ ප්‍රතිඵල චේන්ජ් වුණාම මේ වගේ ප්‍රතිඵල එනවා. ඒ වගේම මෙන්න මේ වගේ ප්‍රතිඵල ලැබපු අය ඉන්නවා ආයතන ඉන්නවා කියලා මේ දෙක පෙන්වලා දෙන්න පුළුවන්. ඊළඟ එක තමයි being of the opinion that he is right. being of the opinion that he is right. Opinion සමාවෙන්න being of the opinion that he is right. තමා හරි කියන මතයේ ඉන්නවා. ඉතින් එහෙම එන බාධාවකට අපිට කරන්න පුළුවන් දේවල් nursing in charge කෙනෙක් විදියට අපි බලමු මොන වගේ දේවල්ද මේ තමන් හරි කියන මතයේ ඉන්න කෙනෙක් ඉන්න අය වෙනුවෙන් කරන්න පුළුවන් දේවල් teaching the right thing. කොහොමද පළවෙනි දේ තමයි යාට හරි දේ කියලා දෙන්න. ඊළඟට යන් ඒක අහන්න නැත්නම් කරන්න පුළුවන් pointing out the successful places due to right opinion. pointing out the successful places due to right opinion. ඒකේ එතකොට ඔයාලට මේක තේරෙනවා අපිට පෙන්නලා දෙන්න පුළුවන් මේ වාගේ හරි දේවල් තීරණ ගත්ත නිසා සාර්ථක වෙච්ච තැන් අපිට පෙන්නලා දෙන්න පුළුවන්. තුන්වෙනි බාධා විදිහට මේක ලියන්න පුළුවන් not listening to others. not listening to others. අනිත් අයට අහුම්කන් නොදීම සවන් නොදීම. මේකට පුළුවන් දේවල් තමයි teaching through someone willing to listen. teaching through someone willing to listen. අහුම්කන් නොදෙනවා නම් ඔයාට අහුම්කන් දෙන කෙනෙක් කරා ඔයාට පුළුවන් එයාට ඒක කමියුනිකේට් කරන්න. teaching through someone willing to listen. ඊළඟ එක තමයි කරන්න පුළුවන් දේ මේ සවන් දෙන නොදෙන අයට මේ පయ్య සංකල්ප ගැන teaching truth strategies. teaching truth strategies. ඒ කියන්නේ අලුත් උපක්‍රම යොදන්න පුළුවන් උපක්‍රම යොදලා උගන්වන්න පුළුවන් එහෙම අයට. ඊළඟට අපි බලමු හතරවෙනි බාධාව මොකද්ද මේ 5S සංකල්ප කරගෙන යන්න. perpetual attitudes පාරම්පරික ආකල්ප. ඔයාලට ඕන මේක පුළුවන් ලියන්න ඉතින් ඔබේ භාෂාවෙන් all attitudes කියලා all time attitudes වගේ ඒ වගේ වචනයක් දාලා ඔයාලට ලියන්න පුළුවන්. මේක අපි හරිම වචනේ බලලා ලියන්න අවශ්‍ය නැහැ. ඔයාලට ඒක අදහසෙන් එන වචනේ ලියන්න පුළුවන්. perpetual attitudes පාරම්පරික ආකල්ප කියන එක. ඉතින් මේකට ඔයාලට කරන්න පුළුවන් දේවල් nursing in charge කෙනෙක් විදිහට මේ බාධාව ජය ගන්න showing the weakness of all attitudes. මේ පරණ අදහස් වල වැරදි බව කියන්නේ තියෙන දුර්වලතාව වලට පෙන්වලා දෙන්න පුළුවන්. දෙවෙනි එක තමයි මේ පාරම්පරික ආකල්ප වලින් මිදෙන්න කරන්න පුළුවන් තවත් දෙයක් ඔයාලට nursing in charge කෙනෙක් විදිහට pointing out those who have improved through new attitudes. pointing out those who have improved through new attitudes. මේක ඔයාලා ලියා ගන්න. ඊට පස්සේ ඔයාලට මේ අදහස පැහැදිලි වෙයි ලිව්වට පස්සේ pointing out those who have improved
through new attitudes. අලුත් attitudes සරහා වර්ධනය කරගන්න පුළුවන් බව පෙන්වලා දෙන්න ඕනේ. අන්තිම එක තමයි overrated අධිතක්සේරුව කියන්නේ. මේකට ඉංග්‍රීසි වචනේ අධිතක්සේරුව. overrated තිබ්බහමත් වෛද්‍ය සංකල්ප ක්‍රියාත්මක කරන්න බෑ. මොකද අපෝ මොනවද ඊට වැඩියම අපේ ක්‍රම ලේසි ලස්සනට තියෙනවා කියලා කියන්න පුළුවන්. එහෙම අයගේ මේක විසඳ ගන්න පුළුවන් ආකාර දෙකක් කියනවා. showing simple methods. ඒක අධිතක්සේරුවෙන් අයට පෙන්වනවා simple methods පෙන්වන showing simple methods. ඊළඟ තමයි showing result. showing simple method showing result. ඉතින් මේ වගේ සරල උත්තර ලියන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නයකට ප්‍රශ්නේ තේරුම් ගත්තට පස්සේ. ඉතින් අපි යන් තුන්වෙනි ප්‍රශ්නෙට. තුන්වෙනි ප්‍රශ්නේ you have to deal with different aspects areas in providing leadership to nursing service. Mention how you manage the following circumstances in 5 steps. ඔයාට කියන්නේ පහළ තියෙන areas කියන්නේ areas ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්නේ නර්සිං මැනේජ්මන්ට් හරහා. ස්ටෙප් 5කින් පැහැදිලි කරන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි බලමු මොනවද කියලා මේවා විසඳ ගන්න තියෙන පළවෙනි එක 4ක් දීලා තියෙනවා. solve a certain problem of your unit using SWOT analysis. solve a certain problem of your unit using the SWOT analysis. ඉතින් යම් කිසි ප්‍රමාණයක් පාඩම් කරලා තියෙන කෙනෙක් නම් ඔයාලට මේ SWOT කියන මැනේජ්මන්ට් කොටස අහුවෙලා තියෙන්න පුළුවන්. ඉතින් අපි නැත්තම් අපි මේක කතා කරගෙන මෙයා මේකේ ලොකු දේවල් නෑ. ඔයා මේ SWOT කියන එකේ තේරුම් ගත්තා නම් ඔයාට ප්‍රශ්න විසඳ ගන්න වාට්ටුවේ ප්‍රශ්න විසඳනසින් කියන්නේ හෙද සේවාවේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ඒක ඔයාලට ස්ටෙප් 5ක් විදිහට ලියන්න පුළුවන්. දැන් අපි මේක කියලා දුන්නාට පස්සේ මම හිතයි ඔයාලට ලියන්න පුළුවන්. SWOT කියන එකේ අකුරු 4ක් තියෙනවා. ඉතින් ඒ අකුරු 4ට අනුව තමයි ඔයාලට තිරේ දිස්සෙනවා ඇති. 4ට අනුව තමයි ඒකේ තේරුම එන්නේ. ඉතින් මේ තේරුම දැනගත්තට පස්සේ පුළුවන් ඔයාලට මේක ප්‍රශ්න විසඳ ගන්න කොහොමද යොදා ගන්න පුළුවන් වෙන්නේ කියලා. පළවෙනියෙන් තියෙන SWOT. මෙහි S අකුරෙන් කියන්නේ strength කියන එක. ශක්තියින්. strength ශක්තියින්. W අකුරෙන් කියන්නේ weakness දුර්වලතාවයන්. weakness දුර්වලතාවයන්. O අකුරෙන් කියනවා opportunities ඒ කියන්නේ අවස්ථාවන්. T අකුරෙන් කියනවා threats ඒ කියන්නේ තර්ජනය. එයා මට threat එකක් කියන්නේ වගේ අදහසක් එන්නේ. threats තර්ජන. දැන් ඉතින් ඔයාලට ලියන්න පුළුවන් මේ විදිහට. ඔහොගේ. අපි දෙපාරක් විතර කියන්නම්. ඔයා මේ විදිහට ලියා ගන්න ලියලා තේරුම බැලුවහම ඔයාලට ඒක තේරුම් ගන්න පුළුවන්. පළවෙනි එක තමයි මේ SWOT හරහා ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් කොහොමද නර්සිං සර්විස් එකේ හෙද සේවයේ. identify the strength of staff. පළවෙනි එකෙන්ම ලියන්න පුළුවන් ඔබේ කාර්ය මණ්ඩලයේ ශක්තිය අඳුනා ගැනීම. එතකොට ඔයාලට වැඩ කරන්න ලේසි. දෙවෙනි එක තමයි identify the weakness of staff. එතකොට ඔයාගේ ස්ටාෆ් එකේ දුර්වලතා තියෙන කොටස් ඒ කියන්නේ අපි කියමු ඔයාලට හෙද නිලධාරීන් ඉන්නවා, කනිෂ්ඨ කාර්ය මණ්ඩලයේ ඉන්නවා. එතකොට එයාලගේ ශක්තියිනුයි දුර්වලතාවය අඳුනගත්ත. මොකද එක එක්කෙනාගේ සමහර දෙයකට දක්ෂ වෙන්න පුළුවන්. හැබැයි එයාගේ තව පැත්තකින් වීක්නස් එකක් තියෙන්න පුළුවන්. එතකොට වැඩක් පවරනකොට ඔයාට පුළුවන් ඒ වැඩේට අනුව ශක්තිය තියෙන කෙනාට ඒක ලබා දෙන්න. හැබැයි අර වෙන වීක්නස් එකක් තිබ්බා කියලා එයාට ඒක නොවෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ ඒවා අඳුනගත්තොත් පුළුවන් ආට්ටුවේ හරි මේ නර්සිං සර්විස් එකට ඉස්සරහට යන්න. ඒ තුන්වෙනි එක තමයි providing relevant opportunities to the talented. ඒ කියන්නේ දක්ෂයාට සුදුසු තැන දෙන්න.
දක්ෂයාට අදාළ අවස්ථාව දෙන්න. අපි කියමු වාට්ටුවේ කම්පියුටර් සයිට් එකේ මොකක් හරි දෙයකදී ඒ සම්බන්ධ කවුරු හරි නර්සින් ඔෆිසර් කෙනෙක් වගේ ඉන්නවනම් එයාට ඒකට අවස්ථාව දෙන්න. මොකද එයා ජූනියර් වෙන්න පුළුවන්, සීනියර් වෙන්න පුළුවන්. ජූනියර් වුණත් එයාට වැඩේ කරන්න එයා දක්ෂතාවයේ තියෙන කෙනෙක් නම් එයාට දෙන්න නෑ. අරයා සීනියර්, එයා දන්නේ නැති උනාට එයාට තමයි දෙන්න ඕන කියලා. එහෙම නෑ. ඉතින් ඒ වගේ අවස්ථාවක් ගැන තමයි මේ කියන්නේ providing relevant opportunities to the talented. හතරවෙනි එක තමයි avoiding situation that may pose a threat to the staff. avoiding මේක ඔයාලා ලියා ගන්න. ඊට පස්සේ මේක තේරුම් ගන්න පුළුවන්. හතරවෙනි එක avoiding situations that may pose කියන්නේ POSE a threat to the staff. threat to the staff. දැන් ඔයාලට මේකේ තේරුම පහසුව තේරුම් ගන්න පුළුවන් වෙයි. තර්ජනයක් නොවන ආකාරයෙන් තමයි දේවල් කරගන්න ඕනේ. පස්වෙනි එක තමයි encouraging the staff for new opportunities. encouraging the staff for new opportunities. ඒ කියන්නේ නව අවස්ථා සඳහා ස්ටාෆ් එක දිරි ගන්නන්න. ඒ කියන්නේ තියෙන දේම කරගෙන යන්න නෙමෙයි. තව දේවල් වලට දැනුවත් කරන්න. දැන් අපි නොදන්න, දැන් අපි කියමු නර්සින් ඉන්චාර්ජ් කෙනෙක් විදිහට නොදන්න දේවල් අර සමහරට ඔයාලා පල්ලෙහාන් ඉන්න නර්ස්ලා දන්න පුළුවන්. ඉතින් එයාලව දිරි ගන්නන්න පුළුවන්. ඒවා තව සොයාගෙන දේවල් දියුණුවට කරගන්න. ඉතින් මේ ෂොට් කියන කොටසින්ම දාලා තමයි මේ ප්‍රශ්නෙට විසඳන්න දේවල් කරන්න කියන්නේ. ඉතින් ඒ වගේ දාලා මේ වගේ දේවල් කරන්න පුළුවන්. අපි බලමු තුන්වෙනි කොටසේ දෙවෙනි එක මොකක්ද තියෙන්නේ මේ විදිහට ලියන්න. manage the state of disaster applying style of supervision. ඒ කියන්නේ disaster එකක්. ඒ කියන්නේ අපි කියමු ගම් වතුරක් වගේ අවස්ථාවකදී මේ supervision කියන කාරණාව. එතකොට මෙහිදී හැම වෙලේම මේ ප්‍රශ්න දැන් ඉස්සල් එකේ SWOT කියන මෙතඩ් එක තියෙනවා. වාට්ටුවකට තමයි ඒක solve a certain problem. මේ කියන්නේ වාට්ටුවක වගේ විසඳන්න තියෙන. දැන් තියෙන්නේ වාට්ටුවකට හරි වාට්ටුවට ඇවිල්ලා ඉන්නවා හරි disaster එකක් අවස්ථාවකදී කරන්න supervision එක. ඉතින් supervision කියන එක ගැන අපි ඉගෙන ගන්න ඕන. සාමාන්‍ය supervision කියන එක ඔයාලා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බැලුවොත් ඔයාලට එක එක දේවල් එයි. ඉතින් ඒකෙන් අනුව සාමාන්‍ය මේ supervision කියන එක අපේ සිලබස් එක අනුව කොටස් 4කට බෙදා ගන්න පුළුවන්. ඒකෙත් හිතන්නේ අපේ තියෙනවා අපිට දාන්න පුළුවන් එකක් මං හිතන්නේ නෑ ඒක නෑ. ඒක අපි ඔයාලට කියන්නම්, ඔයාලට ලියා ගන්න පුළුවන්. manage the state of disaster applying style of supervision. supervision එක කොටස් 4යි. auto creative නැත්තම් මේකට කියනවා authorization. අතර authorization කියන එකට ඔයාලට මේකෙන් තේරුමක් එනවා අධිකාරී බලයක්. නැත්තම් ඒකාධිපති අධිකාරී කියන බලයක් කියන ඒකාධිපති. autocratic නැත්තම් authorization. හරි. ඊළඟ එක තමයි laissez-faire නැත්තම් free rein කියනවා. මේක අකුරු මං කියන්න. laissez-faire කියන එක LAISSEZ fair කියන්න FAIRE. ඔයාලට මේක ලියා ගන්න බැරි වුණාම ආපහු මේක ලයිව් නෙවෙයිනේ යන්නේ YouTube එකෙන් ඩබල් ක්ලික් කරන්න වම් අත පැත්තෙන්. එතකොට තප්පර 10ක් බැක් යනවා, ආපස්සට යනවා. එතකොට ආපහු මේක ලියා ගන්න පුළුවන්. laissez-faire නැත්නම් free rein කියන්නේ FREEREIN. මේක කියන්නේ නිදහසේ වැඩ කරගන්න දෙනවා. ෆ්‍රී කියන එකෙන් තේරෙනවා. නැත්නම් ඕනකට වඩා උපදෙස් දෙන්න යන්නෙත් නැහැ.
දැන් අරක කියන්නේ ඔටෝක්‍රටික් කියන්නේ අධිකාරී ඒකාධිපති එයා තමයි ඔක්කොම තීරණ ගන්නෙ. ඒ වචනේම තේරෙනවනේ. මේකෙදි කියන්නේ ප්‍රී රේන් නැත්තම් ලේසස් ෆෙයා නිදහසේ වැඩ කරගන්න දෙනවා. ඕනට වඩා උපදෙස් දෙන්න යන්නේ නෑ. ඊළඟ තමයි ඩෙමොක්‍රටික්. ඩෙමොක්‍රටික් කියන එකටම දන්නන් ප්‍රජාතන්ත්‍රවාදී කියන එක. කියන්නේ සහභාගී වෙලා හැමෝම සහභාගී වෙලා කරන දේ මේක සුපර්විෂන් එකන්න. ඒක ගැන තමයි කියනකොට මේ කොටස් තුන තමයි හතර තමයි බෙදන්නේ. ඊළඟට කියනවා අරක ඩෙමොක්‍රටික් හරින DEMOCRATIC ප්‍රජාතන්ත්‍රවාදී. හතරවෙනි එක තමයි සුපර්විෂන් එකේ කොටස් කරනකොට බියුරේක්‍රටික් අකුරු තමයි BUREAUCRATIC මේක නිකන් නිලධාරිවාදී කියලා තමයි සිංහල තේරුමක් සාමාන්‍යයෙන්. ඉතින් මේ හතර පාවිච්චි කරලා තමයි ඩිසාස්ටර් අවස්ථාවකදී කොහොමද කරන්න ඕනේ කියලා. දැන් ඔයාලට මේ ප්‍රශ්නේ තේරෙනවා නම් මේක ඔයාලට ගලප ගන්න පුළුවන්. අපි ඒ විදිහට කොටස් පහ මොනවද කියලා බලමු. ස්ටෙප් එක විසඳ ගන්න. obtaining authority to manage the disaster. obtaining authority to manage the disaster. කියන අධිකාරී බලය ගන්නවා මේක විසඳ ගන්න. දෙවෙනි එක තමයි dealing with the participation of the visitors. dealing with the participation of the visitors. දැන් ඒක රෝහලකට අනුබද්ධ වුණාට ලියන්න ඕනේ. එතකොට අර කාරණා හතරම ලියන මේක අධිපති බලයත් ඕනේ. ලේෂර් ප්‍රයර්ස් ඒ කියන්නේ ප්‍රී රේන් විදිහටත් ඕනේ. ඩෙමොක්‍රටිකුත් ඕනේ. හැමෝම සහභාගී වෙන්නත් ඕනේ. බියුරොක්‍රටික් නිලධාරිවාදියත් ඕනේ. ඒකත් ඔයාලට ඉස්සරහට තේරෙයි. එතකොට දැන් obtaining authority to manage the disaster. එතකොට මේකට කවුරු හරි නායකත්වය ගන්න ඕනේ. ඒතර අධිකාරී බලයක් තියෙන්න ඕනේ. දෙවෙනි එක තමයි dealing with the participation of the visitors. ඉතින් මේ වගේ අවස්ථාවක ඔය වටපිටාවේ ඉන්න අයත් ජස්ට් අවස්ථාවන්න රෝහලේ වැඩ කරන අයම නෙමෙයි ලෙඩ්ඩු බලන් ආපු අය හරි පැත්තේ ඉන්න අය. එතකොට ඒකෙන් ඩෙමොක්‍රටික් ගති ප්‍රකාශනයකුත් ඒකෙන් පේනවා. මේ අමාරු ප්‍රශ්නයක් නෙමෙයි මේ අර තියරිටිකල් දැනුම අහලා නැතිකම විතරයි. නැත්තම් මේවා හරි සරල ප්‍රශ්න ඒ වගේ මැනේජ්මන්ට් සම්බන්ධ තියෙන. ඉතින් මේ වගේ ප්‍රශ්න කරලාම තමයි මේ අහන්න පුළුවන් දේවල් ගැන ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. තුන්වෙනි එක තමයි distribute the work to the right people. distribute the work to the right people. ඒ කියන්නේ වැඩ බෙදලා දෙන්න නියම පුද්ගලයන්ට. distribute the work to the right people. ඒකෙමුත් අර නිලධාරිවාදී කියන්නේ බියුරොක්‍රටික් කියන සුපර්විෂන් පැත්තක් එනවා. අන්තිම එක හතරවෙනි එක තමයි allowing the relevant talent to work freely. allowing the relevant talent to work freely. ඒකෙදි පේනවා අපි ඉස්සෙල්ලා නිදහසේ වැඩ කරන උනට වඩා උපදෙස් නොදී ඉන්න එක තමයි කියන්නේ. තමන්ගේ වැඩ නිදහසේ කරගෙන යන්න අදාළ ටැලන්ටඩ් තියෙන අයට දෙන්න ඕනේ ඒ අවස්ථාවේ. ඊළඟට තමයි making serious decision with everyone. making serious decision with everyone. ඒ කියන්නේ බැරෑරුම් තීරණ ගැනීමේදී ප්‍රජාතන්ත්‍රවාදීව තීරණ ගන්න කියලා තමයි මේකෙන් අපිට කියන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ තමයි තුන්වෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටස. අපි දැන් තුන්වෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස මොකද්ද මොන තීරද ගැනද අහන්නේ කියලා. create a safe environment through solid waste management and green productivity. create a safe environment through solid waste management and green productivity. නර්සිං සර්විස් එකට අදාළව ලියන්න ඕනේ. රෝහලකට අදාළව තමයි ලියන්න ඕනේ. ප්‍රශ්නේ තේරෙනවා වලට ඝන අපද්‍රව්‍ය කළමනාකරණයයි ගැන තමයි අහන්නේ. එතකොට ඝන අපද්‍රව්‍ය ඉන්ෆෙක්ෂන් කන්ට්‍රෝල් නර්ස් මේ ප්‍රශ්නේදී ඔයාලා මතක් කරගන්න ඕනේ. ඉන්ෆෙක්ෂන් කන්ට්‍රෝල් අනිවාර්යෙන් මේ වෝඩ් මැනේජ්මන්ට් වල තියෙනවා. ඉතින් අපි මේක ඉක්මනට කියාගෙන යන්. පළවෙනි එක තමයි use color code to disposal of waste. use color code to disposal of waste. color code use කරලා තමයි dispose කරන්න ඕනේ කියන එක කියලා දෙන්න ඕනේ. instructing patient as well as staff to
dispose of waste according to color code. නර්ස්ලටයි තමන් යට තියෙන නර්ස්ලටයි පේෂන්ට්ලටයි මේ අපද්‍රව්‍ය ඩිස්පෝස් කරන්න ඕනේ මේ කලර් කෝඩ් එක අනුව කියන එක ඔයා කියලා දෙන්න ඕනේ නර්සිං ඉන්චාර්ජ් කෙනෙක් විදිහට. instructing patient as well as the staff to dispose of waste according to color code. තුන්වෙනි එක තමයි continuation of color code method. continuation of color code method. නොකොඩවා මේ color code method එක පවත්වාගෙන යන්නම ඕනේ. continuation of color code method. හතරවෙනි එක තමයි educating new patients coming to the ward about color code. වාට්ටුවට අලුතෙන් එන රෝගීන්ටත් මේ color code ක්‍රමය කියලා දෙන්න ඕනේ. වාට්ටුවට අලුතෙන් එන රෝගීන්ටත් මේ color code ක්‍රමය කියලා දෙන්න ඕනේ. educating new patient coming to the ward about color codes. පස්වෙනි එක තමයි see if they do exactly that. see if they do exactly that. ඉතින් මේක උන් හරියටම කරනවද කියලා හොයලා බලන්නත් ඕනේ. හරි ඊළඟට යන් තුන්වෙනි ප්‍රශ්නේ අවසාන කොටසට හතරවෙනි කොටසට. take action to improve the favorable image of the nursing service. ඒ කියන්නේ හෙද සේවයේ ප්‍රතිරූපය වැඩි දියුණු කරන්න පුළුවන් දේවල් මොනවද? ඒක ප්‍රයත්න සේරුම් ගත්තට පස්සේ ඔයාට ඒක හිතලා ලියන්න පුළුවන්. ඔයා උත්තරේ හදාගෙන ඉංග්‍රීසි භාෂාවට හරවලා ඔයාට පුළුවන් විදිහට ඉංග්‍රීසි වලින් ලියන්න. ලොකුට මොකද ග්‍රැමර් බලපාන්නේ නැහැ. විශාල වශයෙන් ඔයාගේ තේරෙන ඉංග්‍රීසියෙන් ඔයාට මේ උත්තරේ හදාගෙන ලියන්න පුළුවන්. හෙද සේවයේ ප්‍රතිරූපය වැඩි දියුණු කරන්න පුළුවන් දේවල් මොනවද? පළවෙනි එක තමයි maintaining effective communication skills. maintaining effective communication skills. දෙවෙනි එක තමයි maintaining a positive attitude. maintaining a positive attitude. ඊළඟ තමයි maintaining a professional appearance. maintaining a professional appearance. ඉතින් මේවා පැහැදිලි කරන්න යන්නේ නැහැ. ඔයාලට කියනකොට තේරෙන නිසා. හතරවෙනි එක තමයි being prepared to interact with the public. being prepared to interact with the public. පස්වෙනි එක තමයි explaining procedures and medication to show that we are knowledgeable and competent in what you are doing. මේක සිංහලෙන් පැහැදිලි කරන්නම් ටිකක්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ ඔයා කරන නර්සිං ප්‍රොසීඩියර් එක හෝ බෙහෙත් දෙන වෙලාවක හෝ ඔයාට පුළුවන් ඒවා ගැන නොලෙජ් එකක් ඔයාට තියෙනවා, හොඳ කොම්පිටන්ට් එකක් තියෙනවා කියලා ඔයාට පෙන්වන්න ඒවා උන් අහන ප්‍රශ්න වලින් වගේ දේවල් explain කරන්න ප්‍රොසීඩියර් එක. එතකොට ඒ ඔයාට knowledgeable කියලා කොම්පිටන්ට් කියන එක සමාජය දැනගන්නවා, රෝගීන් දැනගන්නවා. explaining procedures and medication to show that we are knowledgeable and competent in what you are doing. ඉතින් තුන්වෙනි ප්‍රශ්නෙත් ඉවරයි. හරි අපි දැන් හතරවෙනි ප්‍රශ්නෙට යන්. හතරවෙනි ප්‍රශ්නේ කියන්නේ as the senior nursing officer you should have a proper knowledge on inventory management of wards and units. කියන්නේ මේ ඉන්වෙන්ටරි මැනේජ්මන්ට් එක ගැන තමයි අහන්නේ. මොකද ඉන්වෙන්ටරි එකක් තියෙන ගොඩක් වෙලාවට වාට්ටුවක ඉන්චාර්ජ් කෙනෙක්ට ඉතින් ඒකේ වගකීම් ගැන එහෙම ටිකක් දැනගෙන ඉන්න ඕනේ මේ වෙනකොට. පළවෙනි එක තමයි explain the sub inventory. ඉතින් මේ වගේ ඩෙෆිනිෂන් එකක් අහනකොට ඔයා කීවර්ඩ්ස් ටික දැනන් හිටියනම් ඒක ගලපලා ලියන්න පුළුවන්. අපි බලමු මේකේ ඩෙෆිනිෂන් එක මොකක්ද කියලා. Sub inventory is a space. Sub inventory is a space. A space කියන්නේ keyword එක. Sub inventory is a space in your hospital that you have given a name. And where you can store items. Sub inventory is a space in your hospital that you have given a name
and where you can store items. Space කියන එක keyword එකක්, given a name කියන එක keyword එකක්, where you can store ඒ ටික keywords. එතකොට ඒකෙන් ඔයාලට තේරෙනවා මොනවද කියන්නේ. ස්පේස් එකක් තියෙන්න ඕනේ, නමක් තියෙන්න ඕනේ ඉන්වෙන්ටරි. එතකොට ඒ වගේම ස්ටෝර් කරලා තියෙන්න ඕනේ තැනක. ඒක තමයි සබ් ඉන්වෙන්ටරියක් කියන්නේ. අපි කෙලින්ම ප්‍රශ්නට යන් දෙවෙනි ප්‍රශ්නෙට. ඔයාලට මේක දේශීය උත්තර ලියලත් පුළුවන්. Write 5 main facts that you should pay attention to you in using the equipment inventory listed in the word. Write 5 main facts that you should pay attention to in using the equipment inventory listed in the word. ඒ කියන්නේ ඔයාගේ වාට්ටුවේ පාවිච්චි කරන උපකරණ මොන ගැන අවධානයක් දෙන්න මේ ඉන්වෙන්ටරියේ තියෙන ඒවා ගැන. ඔයා ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕන කරුණු මොනවද? දැන් උපකරණ වගේක් පාවිච්චි වෙනවා වාට්ටුවේ. ඒවා පාවිච්චි කරනකොට ඔයා ඒවා ගැන ඉන්චාර්ජ් කෙනෙක් විදිහට සැලකිලිමත් වෙන්නේ මොනවද? Instruct to proper usage. ඔයා උපදෙස් දෙනවා හරියාකාරව මේවා භාවිතා කරන්න කියලා නර්ස්ලාට කියනවා. Instruct to proper usage. දෙවෙනි එක තමයි instruct to clean and reposition properly after use. Instruct to clean and reposition properly after use. මේවා භාවිතයෙන් පසු ක්ලීන් කරලා නැවත තිබ්බ ස්ථානයේම තියන්න කියලා තමයි කියන්නේ. තුන්වෙනි එක තමයි providing usage at the point of need. Providing usage at the point of need. ඊළඟ එක තමයි documentation at the time of issue and return. Documentation at the time of issue and return. ඒ කියන්නේ සඳහන් කරන්න ඕනේ මේ ගත්ත වෙලාවේ අපව බාර දුන්නයිද කියලා සටහන් කරන්න කියලා දෙන්න ඕනේ. පස්වෙනි කාරණාව තමයි proper condemning of unusable equipments. Proper condemning of unusable equipments. condemning කියන වචන වල අහලා ඇති CODAMING. ඒ කියන්නේ භාවිතා කරන්න බැරිව condemning දානවා කියන එකට තමයි. ඒකත් නිවැරදිව පාවිච්චි කරන්න බැරි ඒවා ඒකට නිවැරදි පිළිවෙලක් අනුගමනය කරන්න කියලා තමයි කියන්නේ. හතරෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස බලමු. Write your responsibility for drugs and consumable items that are close to expire. Write your responsibility for drugs and consumable items that are close to expire. බෙහෙත් සහ ඉක්මනට පාවිච්චි කරන දේවල්, කියන ග්ලව්ස් වගේ දේවල් එක්ස්පයර් වෙන්න එනවා. ඉතින් ඒකෙදී ඔයාගේ වගකීම මොනවද කියලා තමයි මේ ආන්නේ නැතිනම් ඉන්චාර්ජ් කෙනෙක් විදිහට. පළවෙනි එක තමයි focusing on available stocks. Focusing on available stocks. දැනට පවතින තෝක ගැන අවධානය යොමු කරන්න ඕනේ. මොකද ඒවත් එක්ස්පයර් වෙන්න එනවත් දන්නේ නැහැ. ඊළඟ තමයි daily calculation and documentation of calculated drugs. Daily calculation and documentation of calculated drugs. ඒ කියන්නේ countable drugs කියන්නේ ඒවා ගණන් කරලා සහ වාර්තා කරලා තියෙන්න ඕනේ. හැමදාම වාර්තා කරන්න ඕනේ. daily ගන්න ඕනේ. drugs පොතෙන් ගන්න ඕනේ. ඔයාලා drugs ගන්නකොට daily ගන්න ඕනේ. එතකොට expire ඒවා ඉක්මනට අහු වෙනවා. Maintain adequate safety stock at all times and maintain safety stock again before expiry. අපහු ඒ තුන්වෙනි උත්තරේ කියන්නම්. Maintain adequate safety stock at all times and maintain safety stock again before expiry. ඒකත් ඔයාලට මේක ලිව්වට පස්සේ තේරෙනවා. Delivery of expiring medicine to urgent wards. Delivery of expiring medicine to urgent ward. කියන්නේ ළඟ expire වෙන දෙහෙත් ඒවා ඉක්මනින් යන ආට්ටු තියෙනවා කියලා හිතන්න. පිස්සු එකක් වගේ කියන්නකෝ, ඊටු එකක් වගේ කියන්නකෝ. ඒකට ඒ වගේ තැනකට මේ expire drugs ඉක්මනට අපි කියමු සතියකින් expire වෙන්න තියෙනවා. ඉතින් ඒ වගේ තැනකට පොත් තරහ මාරු කරලා දෙන්න පුළුවන්. ඉතින් ඒ drugs නාස්ති වෙන්නේ නැහැ. අවසාන එක තමයි උත්තරේ
keeping staff informed about medicine that are about to expire. Keeping staff informed about medicine that are about to expire. ඒ කියන්නේ මේවා expire වෙන්න ළඟයි කියලා ස්ටාෆ් එකක් දැනුවත් කරලා තියෙන්න ඕනේ. නැත්නම් එයාලා ස්ටොක් එක ඒ කියන්නේ වෙනම කරලා තිබ්බනම් එතකොට ඒ ඩ්‍රග්ස් ටිකම ගන්නවා. ඊළඟට අපි බලමු හතරවෙනි ප්‍රශ්නේ. හතරවෙනි කොටස. Briefly explain action you take if there are expired drugs and consumable items. Taking charge of new ward as the nursing officer in charge. Briefly explain action you take if there are expired drugs consumable as at the item taking charge of a new ward as the officer in charge. ඒ කියන්නේ කෙටියෙන් මේක විස්තර කරන්න කියන්නේ මේ වෙනත් වාට්ටුවකට අපි ඉස්සෙල්ලා කතා කරා වගේ වෙනත් වාට්ටුවකට දෙන එක. ඒක මේ විදිහට ඔයාලට ලියන්න පුළුවන්. මේ උත්තරේ ගලපලා ලියන්න. මේක ලියා ගන්න. When there are expiring medicines, when there are expiring medicines, when there are expiring medicine, send them to the pharmacy. Send them to the pharmacy and deduct them from the books. Send them to the pharmacy and deduct them from the books. හරි. එතකොට හතරවෙනි ප්‍රශ්නේ අවසාන ප්‍රශ්නේ බලමු. List 4 tasks that could be performed using health 500 tree. වරහන් ඇතුලේ H500 tree. ඒ කියන්නේ 503 පොතෙන් කරන්න පුළුවන් කාර්යයන් හතරක් ලියන්න කියලා කියන්නේ. ඔයාලා 500 පොත දැකලා ඇති. 503 පොත දැකලා ඇති. ඔයාලා මේ පොත් ගැන ටිකක් අවධානය යොමු කරගන්න. ඒ කියන්නේ 500 පොත කියලා තියෙනවා. ඔය එදිනෙදා පෑන් ස්ටේෂනරි ඒ වගේ 501 කියලා තියෙනවා. H500 ඒ වගේ කියලා 503න් පොදුවේ කරන්න කියන එක මතක තියාගන්න. මේකෙන් තමයි කැඩුණු බිඳුණු දේවල් ඉවත් කරන පොත. ඉන්වෙන්ටරි එකක් තියෙන කෙනෙක් තමයි මේක බාර වෙන්නේ හම්බෙන්නේ. මේක හැමදාම පාවිච්චි කරන එකකුත් නෙමෙයි. ඉඳලා හිටලා තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේකෙන් අහන්නේ මේ 500 පොතෙන් කරන්න පුළුවන් කාර්යයන්. එතකොට ඉතින් ඒ කැඩිච්ච බිඳිතිය මාරු කරන ඒවා අපහුමා ගෙන්න ගන්න ඒවා ඒ වගේ දේවල් තමයි. ඉතින් අපි බලමු මොනවද ඒ කාර්යයන් හතර කියලා. පළවෙනි එක තමයි මේ 503 පොතෙන් කරන්න පුළුවන් කාර්යයක්. To get rid of broken items. කැඩුණු බඩු ඉවත් කරගන්න පුළුවන්. To get rid RID. To get rid of broken items. දෙවෙනි එක තමයි to report damaged equipments. To report damaged equipments. To report damaged equipments. තුන්වෙනි එක තමයි to condemn of goods disposed of due to use. To condemn of goods disposed of due to use. කියන්නේ condemn දාන්න ඕන බඩු dispose භාවිතයෙන් පස්සේ dispose කරන්න දාන්නේ මේ condemn මේ පොතෙන් තමයි දාන්නේ. condemn එකට දානවනම් මේ පොත හරහා තමයි දාන්නේ. හතරවෙනි එක තමයි out of service to notify that electrical equipment is out of service. ක්‍රියා විරහිත ඉලෙක්ට්‍රික් බඩු ක්‍රියා විරහිත බව දැනුම් දෙන්නේ මේ පොතෙන්. Out of service to notify that electrical equipment is out of service. නැවතත් කියනවා out of service to notify that electrical equipment is out of service. හරි. ඊළඟට අපි පස්වෙනි ප්‍රශ්නෙට යමු. පස්වෙනි ප්‍රශ්නේ කියනවා clinical supervision as well as clinical teaching is important to maintain the quality of the service. Clinical supervision as well as clinical teaching is important to maintain the quality of the service. මේකේ කාරණා දෙකක් ඔයාලට හම්බෙනවා. clinical supervision කියන එකත් clinical teaching කියන එකත්.
අපි බලමු මේකෙන් අහන පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. How do the clinical supervision and clinical teaching have an impact on the quality of the service? How do you clinical supervision and clinical teaching have an impact on the quality of the service? එතකොට කියන්නේ මේ clinical supervision කියන එකයි clinical teaching කියන එකයි හෙද සේවයේ quality එකට බලපාන්නේ කොහොමද කියන එක තමයි ඔයා කියන්න ඕනේ. එතකොට මේ දෙක වෙන වෙනම කියලා කාරණා දෙක තුනක් කිව්වනම් හරි එකකට. අපි බලමු clinical supervision කියන්නේ. ඒක යටතේ ලියන්න පුළුවන්. ඔයාලා මේ විදිහට මේකට පළවෙනි උත්තරේට ලියන්න. ඉස්සරහා ලියන්න clinical supervision කියලා. ඒ යටතේ ලියන්න පළවෙනි එක තමයි build strong relationship that are based on confidentiality, expertise and respect. Build strong relationship that are based on confidentiality, expertise and respect. එක තමයි clinical supervision එකේ පළවෙනි කාරණාව. දෙවෙනි එක තමයි allows for nurses to improve skills. Allows for nurses to improve skills. තුන්වෙනි එක තමයි learn new techniques. Learn new techniques. හරි. ඊළඟට ඒක ලියන්න clinical teaching ගැන. clinical teaching කියලා ලියලා මේ කාරණා දෙක ලියා ගන්න. පළවෙනි එක තමයි to practice various procedure. To practice various procedure. To practice various procedure. දෙවෙනි එක තමයි to provide individualized care in a systematic. To provide individualized care in a systematic. හරි ඊළඟට අපි පහේ දෙවෙනි කොටසට යමු. Write 4 clinical teaching methods that could be applied for student nurses. Write 4 clinical teaching methods that could be applied for student nurses. nursing student ලට apply කරන්න පුළුවන් මේ clinical teaching method එක යටතේ methods මොනවද කියලා තමයි අහන්නේ. ඒවා කෙලින්ම මේවා කරා නම් හරි අපි ඔයාලට 6ක් විතර කියන්නම්. ඒකෙන් හොඳම 4 ලියන්න. මුල්ම හොඳම මේ 4 ඔයාලා මතක තියාගන්න ලේසි වෙයි. පළවෙනි එක තමයි clinical teaching student nurse ලට තියෙන methods. පළවෙනි method එක තමයි nursing rounds. nursing rounds. ඒ කියන්නේ අපි ඔය ward round යන්නේ VP එක්ක surgeon එක්ක patient ලා තියාගෙන SH වල RH වල nursing sisters ලා nursing students ලා nurses ලා ඒ යන nursing rounds. පළවෙනි method එක තමයි ඉගෙන ගන්න පුළුවන් student nurse ලාට. දෙවෙනි එක තමයි nursing care plan. nursing care plan. තුන්වෙනි එක තමයි observation. observation. හතරවෙනි එක තමයි demonstration. demonstration. මේ කියන වචන වලට තේරෙනවන ගොඩක් ස්ලයින්ද. ඊළඟ තමයි group discussion. group discussion. ඊළඟ තමයි conference. මේවා ටිකක් එහාට ගිහිල්ලා අරව තමයි මුල් උත්තර විදිහට ලියන්න ඕනේ. මේවා ඊට එහා ලියන්න මතක් නැති වුණා. මේවා එකක් ලියන්න උත්තරයකට. conference. ඊළඟ තමයි exhibition. මේ ඔක්කොම ඔයාලා සාමාන්‍යයෙන් NPS වල කරලා ඇති. නැත්නම් ඔයාලා පත්තියෙන් අරගෙන විශේෂ සැසි වලට conference වලට ගිහිල්ලා ඇති. සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් පවත්වන exhibition වලට වගේ ඒවට ගිහිල්ලා ඇති. හරි. පස්වෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටසට අපි යමු. What are the factors which the success of the clinical supervision is depend on? What are the factors which the success of the clinical supervision is depend on? කියන්නේ clinical supervision එකේදී මොනවද තියෙන කාරණා සාර්ථක වෙන්න. හරි අපි කාරණා පහක් කතා කරමු. පළවෙනි එක තමයි planning routing work. planning routing work. දෙවෙනි එක තමයි allocating routing work. allocating routing work. allocating routing work. ඊළඟ තමයි making decision under normal condition. making decisions under normal condition.
making decision under normal condition. හතරවෙනි එක තමයි making decisions under abnormal condition. Making decision under abnormal conditions. Making decision under abnormal condition. පස්වෙනි එක තමයි monitoring the team's performance. Monitoring the team's performance. හරි ඊළඟට පස්වෙනි කොටසේ අවසාන ප්‍රශ්නය. Write how you apply anecdotal reports in the activities of new nursing officer. Write how you apply anecdotal reports in the activity of new nursing officer. මේක ඔයාලා සමහරට අහලා නැතුව ඇති. පාඩම් කරපු කෙනෙක් නම් අහලා ඇති. මේකේ වචනේ ඔයාලට පේනවා anecdotal කියන එක. මේ ප්‍රශ්නේ අපි තේරුම් ගමු. නව නිලධාරියාගේ ක්‍රියාකාරකම් සඳහා වාර්තාවක් හදන්න කියලා තමයි කියන්නේ. මේකට නිකන් කියන්නේ යාගේ ක්වොලිටිය දාලා කියන උපමා වගේ දේවල් දාලා CV එකක් වගේ දේවල් තමයි හදන්න ඕනේ. ඉතින් මේ ප්‍රශ්නෙට අදාළ මේ anecdotal report එකක් තමයි අපි මේ ස්ටුඩන්ට් නර්ස් කෙනෙක් වෙනකොට ඔයාලා සාම්පල් එකක් මේ දැන් තිරේ දිස්සන වෙති. ඒක පොඩ්ඩක් බලන්න. එතකොට මේ විස්තර ඔක්කොම දැන් මේ ප්‍රශ්නට උත්තරේ ලියනකොට මේ ඔක්කොම ලියන්න ඕනේ මේ කොටසේ තියෙන කොටස් විතරක් අපිට පාවිච්චි මේ වගේ එකක් තමයි ඒ වගේ anecdotal report එකක් කියන්නේ. ඉතින් අපි ලියන්න ඕනේ වාගේ වාට්ටුවට අලුතෙන් නර්ස් කෙනෙක් ඇවිල්ලා දැන් එයා ගැන report එකක් තමයි ලියන්න ඕනේ. එයා යන්න හරි එයා ගැන ඇවිල්ලා දැන් කී දවස් කීපයක් කියලා අපි ඒ අනුව මේක ලියමු. ඔයාලා මේක ලියා ගන්න. ඊට පස්සේ ඔයාලට තේරෙයි මොකද්ද කියන්නේ කියලා. Her general appearance is good and came in neat uniform. දැන් ඔයාලට තේරෙනවා මේක ලියන්නේ මේ වගේ දෙයක් තමයි ලියන්න තියෙන්නේ. Her general appearance is good and came in neat uniform. She is giving respect to the staffs. She is giving respect to the staff. She has good knowledge regarding the care. She has good knowledge regarding the care. ඊළඟට ඒක යටතේ notes කියලා දැන් මේ ඔයාලට report එකෙත් පේනවා notes comments වගේ දේවල් විදිහට දාලා තිනවා. ඒකෙදි ලියන්න පුළුවන් ඔයාගේ තහවුරු කිරීම මොකක්ද කියන එක. එයාගේ වර්ධනය කරගන්න ඕනේ මොනවද කියන එක තමයි වගේ report එකක් තමයි දෙන්නේ. notes යටතේ ලියන්න she can improve her promptness. PROMPTNESS. She can improve her promptness. Promptness කියන්නේ කඩිනම් බව කියන එක තමයි. කඩිනම් බව වර්ධනය කරගත යුතුයි. ඒකේ දෙවෙනි එක තමයි she can improve her confidence in doing procedure. She can improve her confidence in doing procedure. ඉතින් ඒකෙදි තේරෙනවා දැන් ඔයාලට මේ ප්‍රශ්නේ මොකද්ද කිව්වේ කියලා සරල ප්‍රශ්නයක් කියලා තේරෙනවා. ඊළඟට අපි 6 වෙනි ප්‍රශ්නෙට යන්. You should take action in accordance with the action plan of your institute in order to reach specific objectives. You should take action in accordance with the action plan of your institute in order to reach specific objectives. Action plan එක ගැන තමයි මේ අහන්නේ. එතකොට action plan එක කියන්නේ මොකක්ද කියලා දැනගන්න ඕනේ. මේ ප්‍රශ්නේම අපි සාකච්ඡා කරමු සම්පූර්ණම කොටස් මේකෙන්. Explain the action plan. මොකක්ද action plan එක කියලා පළවෙනි ප්‍රශ්නෙන් අහනවා. An action plan is a document that lists what step must be take to achieve a specific goal. Must be take to achieve a specific goal. ලියාගත්තට පස්සේ ඔයාලට තේරෙනවා මේ මොකද්ද මේ කියන්නේ කියලා. action plan එකක් කියන්නේ මොකක්ද කියලා තේරෙනවා. දෙවෙනි එක බලමු. Briefly explain
how you apply the nursing care plan for a planned nursing service. Briefly explain how you apply the nursing care plan for a planned nursing service. මේකත් කෙටියෙන් briefly explain කරනකොට ඔයා සාමාන්‍යයෙන් වාක්‍ය තුනකින් වගේ පිරෙන්න තමයි ලියවුවා නම් ඇති. ඒක අපි බලමු උත්තරේ මොකක්ද කියලා. Nursing care plans include the initial patient assessment and diagnosis. Nursing care plans include the initial patient assessment and diagnosis, the desired outcomes and how to achieve them, and an evaluation of the patient results. nursing care plan එකේ දාන කොටස් ටික තමයි ලියන්න ඕන ඔයාලා. පළවෙනි එක assessment, diagnosis, ඊළඟට කරන plan එක මොකක්ද, ඊළඟට implementation ටික ලියන, ඊළඟ evaluation ඒක ගලපලා තමයි ලියන්න ඕන. අපි බලමු 6 වෙනි ප්‍රශ්නේ තුන්වෙනි කොටස මොකක්ද කියලා. Write 5 advantages the institute get by implementing the annual action plan proper. What 5 advantages the institute get by implementing the annual action plan proper? මොනවද මේ action plan එකකින් තියෙන වාසි මොනවද කියලා තමයි අහන්නේ ඔයාගේ ආයතනයේ තියෙන රෝහලට. බලමු පහක් ලියන්න. පළවෙනි එක තමයි allow you to identify priorities. The priorities. ඒ කියන්නේ මූලිකත්වය දෙන්න ඕනේ මොනවද කියලා අඳුන ගන්න පුළුවන් මේ action plan එකකින්. දෙවෙනි එක තමයි provide a clear timetable of activities and tasks. Provide a clear timetable of activities and tasks. Task කියන්නේ ක්‍රියා කියන එක TASKS. Provide a clear timetable of activities and tasks. තුන්වෙනි උත්තරේ තමයි facilitate the effective use of time and resources. නැවතත් කියනවා facilitate the effective use of time and resources. හතරවෙනි එක තමයි define what is critical to achieving over the procedure. මේක අපි සෞඛ්‍යයට අදාළව සිංහලට අදාළව ලියන තමයි මේ විදිහට ලියන්නේ. define what is critical to achieving over the procedure. පස්වෙනි උත්තරේ තමයි give you a framework for thinking about how you will complete the project efficiently. Give you a framework for thinking about how you will complete a project efficiently. හරි. 6 වෙනි ප්‍රශ්නේ 4 වෙනි ඒ කියන්නේ අවසාන කොටසට යන්න. Prepare the patient care plan for the first 24 hours of Mr. Sampath, who admitted to your ward with a spinal cord injury. එතකොට මිස්ටර් සම්පත් ඇඩ්මිට් වෙලා ඉන්නවා පළමු පැය 24 තුල ස්පයිනල් කෝඩ් ඉන්ජරියක් වෙලා. ඒකට නර්සින් කෙයා ප්ලෑන් එක දාන්න කියලා කියන්නේ. අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ නර්සින් කෙයා ප්ලෑන් එක කොටස් මොනවද කියලා. ඒකට ලියන්නේ මොනවද කියලා. අපි ඔයාලට මේ විදිහේ නර්සින් කෙයා ප්ලෑන් එකක් ඔය දැන් ඉදිරිපත් කරලා තියෙනවා. අනිවාර්යෙන් පළවෙනි එක තමයි ඕනම මේ වගේ කන්ඩිෂන් එකක් අපි නර්සින් වල ඉගෙනගෙන තියෙනවා.
පළවෙනි එක අනිවාර්යෙන් ඇසස්මන්ට් එක දාන්න ඕනේ. අපි දැන් මේක කරගෙන යනකොට ඇසස්මන්ට් එකට මොනවද දාන්නේ කියලා ඔයාලට තේරෙයි. දෙවෙනි එක තමයි ඩයග්නොසිස් දාන්න ඕනේ. 2ක් 3ක්වත් දාන්න ඕනේ. ඒ වගේම තමයි ගෝල්ස් හරි ප්ලෑනින් හරි. එනවා කරන්න ප්ලෑනින් මොනවද කියලා දාන්න ඕනේ. ඊළඟට තමයි කරන්නේ මොනවද කියලා ඉන්ටර්වෙන්ෂන්ස් දාන්න ඕනේ. ඊළඟට කරාට පස්සේ ඒවා එවලුවේෂන් කරන්නත් ඕනේ. පළවෙනි එක ඇසස්මන්ට් එක, දෙවෙනි එක ඩයග්නොසිස් එක, තුන්වෙනි එක ප්ලෑනින් එක, හතරවෙනි එක ඉන්ටර්වෙන්ෂන් එක, පස්වෙනි එක තමයි එවලුවේෂන් එක. මේක තමයි නර්සින් කෙයා ප්ලෑන් එක. දැන් අපි බලමු ස්පයිනල් කෝඩ් ඉන්ජරි පේෂන්ට් කෙනෙක්ට මේවා ටික දාන විදිහ. ඇසස්මන්ට් යටතේ මේ ටික ලියන්න. low blood pressure ඊළඟ tachycardia ස්පයිනල් කෝඩ් ඉන්ජරි එකක් වුණාම මේවා අපිට ඇසස් කරන්න පුළුවන්. තුන්වෙනි එක generalized weakness assessment එකේ තුන්වෙනි එක generalized weakness. ඊළඟ තමයි paralysis of muscles. ඉතින් මේක ඕනම රෝගී තත්ත්වයක් දුන්නොත් ඔයාලට මේ විදිහේ නර්සින් කෙයා ප්ලෑන් එක දාන්න පුළුවන්. ඒ ගැන හිතලා කල්පනා කරලා ඔයාලට මේක දාන්න පුළුවන්. මේක නර්සින් කෙයා ප්ලෑන් එක ඔළුවේ තියෙන්න ඕනේ. එතකොට මේක කරගන්න ලේසි ඔයාලට. ඊළඟ තමයි reports of pain. අපි දැන් ඇසස්මන්ට් එකට අපි කාරණා 5ක් දැම්මා. දැන් අපි බලමු නර්සින් ඩයග්නොසිස් මොනවද කියලා. ඩයග්නොසිස් කියලා ලියලා එක පළවෙනි ඩයග්නොස් එක තමයි risk for ineffective breathing. මේ වගේ එකක් ලියනකොට නර්සින් ඩයග්නොස් ලියනකොට ඔයාලා පුළුවන් තරම් ප්‍රයොරිටි දීලා පළවෙනි එක ලියන්න. මොකද මේ වගේ අවස්ථාවක වෙන කිසි දෙයක් දෙයක් ඔයාලට උස්ම ගන්න පුළුවන්ද කියලා තමයි බලන්න ඕනේ. ඉතින් risk for ineffective breathing අපි මේක යටතේ ඊට පස්සේ අර ඉන්ටර්වෙන්ෂන් ලියනකොට ඒ යටතේ ලියමු. දෙවෙනි එක තමයි risk for spinal injury. පළවෙනි එක තමයි risk for ineffective breathing. දෙවෙනි එක තමයි risk for spinal injury. මේ තමයි nursing diagnosis 2 spinal cord injury එක. හරි. ඊළඟට තුන්වෙනි එක තමයි planning කොටස. assessment කරා, diagnosis කරා, ඊළඟට plan කරනවා නැත්නම් goal එක. එතකොට plan තමයි spinal injury stabilize කරගන්න ඕනේ. දෙවෙනි එක තමයි ventilatory effort adequate for individual needs. තුන්වෙනි planning එක තමයි self care needs. හරි. දැන් අපි ඉන්ටර්වෙන්ෂන් කොටසට යන්. හතරවෙනි එක ඉන්ටර්වෙන්ෂන් කොටස. ඒතර ඉන්ටර්වෙන්ෂන් ලියනකොට අනිවාර්යෙන් බග බලා ගන්න අර නර්සින් ඩයග්නොස් වලට අනුව තමයි ලියන්න ඕනේ. ඉතින් අපි පළවෙනියටම කිව්වේ risk for ineffective breathing කියන එක. ඊට අදාළව තියෙන නර්සින් ඉන්ටර්වෙන්ෂන් 2ක් විතර ලියමු අපි. පළවෙනි එක තමයි මේ ineffective breathing කියන එකට assess respiratory function by asking the patient to take a deep breath. Assess respiratory function by asking the patient to take a deep breath. හරි. දෙවෙනි එක තමයි ineffective breathing එකට නර්සින් diagnosis එකට අදාළ ඉන්ටර්වෙන්ෂන් එක auscultate breath sound. හරි. දැන් දෙවෙනි නර්සින් ඉන්ටර්වෙන්ෂන් එක මොකක්ද? risk for spinal injury. ඒකට අපි නර්සින් ඉන්ටර්වෙන්ෂන් 3ක් තියෙනවා අපි ලියමු. continually assess motor function. දිගටම motor function ඔහුගේ චලනය වීමේ හැකියාව බලන්න කියලා තමයි කියන්නේ. දෙවෙනි නර්සින් ඉන්ටර්වෙන්ෂන් එක measure and monitor BP before and after activity in acute phases or until stable. මේවාට කොටස් කඩලා ලියන්න පුළුවන්. අපි මේ සම්පූර්ණ උත්තරයක් ලියන්න ඕන හින්දා විතරයි කියන්නේ. එතකොට ඔයාලට කොටසක් හරි මතක තියෙන්නේ මේකෙන්. මේ උත්තරය ලියා ගන්න. measure and monitor BP before and after activity in acute phases
in acute phases or until stable. or until stable. හරි ඊළඟ එක තමයි nursing intervention එක spinal injury එකට අදාළව diagnose එකට inspect skin daily. හරි දැන් අපි assessment එක කරා diagnosis එක කරා planning කරා intervention කරා අවසානයේ තියෙන්නේ evaluate කරන්න. ඉතින් මේ evaluate කරනකොට ඔයාලා දන්න evaluation එක ලියනකොට සාමාන්‍යයෙන් අපිට short term evaluation එකක් තියෙනවා long term evaluation එකක් තියෙනවා මේ වගේ condition වලට. මොකද spinal cord injury එකක් ඒක දිගට කාලයකට බලපාන නිසා. අපි බලමු short terms evaluation එක මොකක්ද කියලා. After 2 hours of nursing intervention, the patient verbalize. After 2 hours of nursing intervention, the patient verbalize. ඊළඟ තමයි short term evaluation එක. The patient express a decrease in pain and discomfort. හරි ඊළඟ long term evaluation දෙකක් අපි ලියමු. After 2 days of nursing intervention, the patient breathing patterns improve. After 2 days of nursing intervention, the patient breathing pattern improved. දෙවෙනි එක long term evaluation එක. After few days of nursing intervention, the patient mobility is increased. After few days of nursing intervention, the patient mobility is increased. හරි ඊළඟට අපි දැන් 7 වෙනි ප්‍රශ්නෙට යන්. As the nursing officer in charge, it is your responsibility to select the most appropriate nursing care delivery models as the case may be. එතකොට මේ ප්‍රශ්නේ කියවනකොට මාත් තේරෙනවා මේ අහන්නේ nursing care delivery model mode ගැන. අපි බලමු පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. Write 4 facts consider in selecting the most appropriate nursing care delivery mode. Write 4 facts consider in selecting the most appropriate nursing care delivery mode. ඔයා මොන nursing care delivery mode එකද තෝරගද්දි සැලකිලිමත් වෙන්න ඕනේ මොන වගේ කාරණාද කියන එක තමයි මෙයා අහන්නේ. අපි ඒකට උත්තර 4ක් දෙන්නම්. Numbers of team members. ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ මේ වගේ nursing care delivery model එකක් තෝරගන්නකොට ඔයාගේ ස්ටාෆ් එකේ සංඛ්‍යාව කීයද කියලා. number of team members. දෙවෙනි එක තමයි patient needs and number of patient. patients needs and number of patient. තේරෙනවද ඔයාලට කියන එක? තුන්වෙනි එක තමයි staff experience and preparation. staff experience and preparation. හතරවෙනි එක තමයි organizational needs. ඒ කියන්නේ hospital එකේ organizational needs and adequate equipment and needs. මේක ඔයාගේ වචන වලින් මේ විදිහට ලියන්න පුළුවන්. nursing care model එකක් care delivery model එකක් තෝරගද්දි මොනවද සැලකිලිමත් වෙන්න කාරණා කියලා organizational needs and adequate equipment and needs. organization එක කියන්නේ ආග hospital එක. දෙවෙනි එක දාලමු describe the team nursing. describe the team nursing. එතකොට අපි මේ nursing care model කියන එක මේ ඉගෙන ගන්නකොට delivery model කියන එක ඉගෙන ගන්නකොට දැන් අපිට ඔයාලා තිරේ මේ දැක්කෙනවා ඇති delivery model 4ක් තියෙනවා. total patient care, functional nursing, team nursing and primary nursing කියලා. ඉතින් ඒ වගේ
දේකොලොත් අමතරව ඉගෙනගෙන තියෙන්න ඕනේ. එතකොට තමයි මේක ලියා ගන්න ලේසි වෙන්නේ. එතකොට පළවෙනි එක අහනවා describe the team nursing. team nursing කියන එක describe කරන්න. ඉතින් මේක ඔයාලට වචනාර්ථයෙන් ගලපලා වුණත් යම්කිසි උත්තරයක් ලියන්න පුළුවන් මේක ගැන ඉගෙනගෙන නැති වුණත්. ඉතින් අපි බලමු මේක කොහොමද ලියන්නේ කියලා. In teach nursing, the nursing officer function as a team leader and coordinate a small group, no more than 4 or 5. අපි නැවතත් කියන්නම්. In teaching nursing, the nursing officer functions as a team leader and coordinates a small group no more than 4 or 5. ඊළඟට ඒකටම මොකද මේක describe කරන්න තියෙන ඉඳ තව එකක් ලියමු අපි. The team leader is responsible for encouraging a cooperative environment and maintaining clear communication between all team members. හරි, ඊළඟට 7 වෙනි ප්‍රශ්නේ 3 වෙනි කොටසට අපි යන්. ඉතින් ඔයාලට මේ ගැළපෙන විදිහට මේ උත්තරේ ලියා ගන්න පුළුවන් describe කරලා. අපි මේ ඔයාලට උදව්වක් විදිහට තමයි යම්කිසි keyword එකක් දෙකක් කරේ ඔයාලට මේකේ මතක තියාගන්න. ඒ විදිහට ගලපලා Tamanට මතකෙන් එන උත්තරේ ලියා ගන්න පුළුවන්. මොකද මේිට සමගාමීවම ප්‍රශ්න තමයි ගොඩක් වෙලාවට මේ වගේ එන්නේ. හරි, 3 වෙනි කොටසට යන් 7 වෙනි ප්‍රශ්නේ. List 5 advantages may have in implementing team nursing. List 5 advantages that may have in implementing team nursing. team nursing වල තියෙන disadvantages අහන්නේ. කියන්නේ අවාසි මොනවද කියලා අහන්නේ. අපි ඔයාලට පිළිවෙලට එක කියලා දෙන්නම් කාරණා 6ක් විතර. Time needed for communicating supervising. මොකද මේක team nursing එකක් හින්දා time එක ඕනේ සංනිවේදනය කරගන්නයි සුපර්වයිස් කරන්න. මොකද ගොඩාක් කට්ටිය ඉන්න හින්දා. Time needed for communicating and supervising. දෙවෙනි disadvantages එක තමයි effect of changes in team. තේරෙනවා කියලා හිතනවා. තුන්වෙනි අවාසිය තමයි total patient not considered by any one person. එකක් තේරෙනවා කියලා හිතනවා. හතරවෙනි එක තමයි role confusion and resentment. කියන්නේ ව්‍යාකූල හා අමනාප බව කියන එක. එක්ක ඔයාලගේ වචන වලින් මේවා ගලපලා ලියන්න පුළුවන් මේකට අවකාශي ලියනකොට. ඊළඟට තමයි පස්වෙනි එක less control for nurses over assignments. ඒ කියන්නේ අඩු පාලනයක් තියෙන්නේ නර්ස්ලාගේ මේ කෙයා එක ගැන කියලා කියන්නේ. මොකද ටීම් එකක් විදියට ඉන්නේ. ඒකට ගොඩාක් එයාලට අවධානය යොමු වෙන්නේ නැහැ. තමන් කරනවා වගේ නෙමෙයි හින්දා. less control per nurses over assignments. 6 වෙනි එක තමයි possibility of unequal assignments. කියන්නේ අසමාන පැවරුම් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. කියන්නේ එක එක්කෙනාට දෙන එක වෙනස් වෙනවා. කොටස් වල සමසේම දෙන්න විදියක් නැහැ. මොකද විවිධාකාර දේවල් තියෙන ටීම් නර්සිං වල තියෙන එක කොහොම එකක් කරන්න බෑ. මොකද මේක ඇඳුම් මහන ෆැක්ටරියක්වත් ඒ වගේ දෙයක් නෙමෙයි.
ඒතර කෙයා එක දෙනකොට එක එක patient එක එක විදිහයි. ඒ patient සමහරුන්ට ගොඩාක් condition තියෙනවා. ඒතකොට ඒකට අවධානය දෙන්න ඕනේ ඒ බාර දෙන nurse. ඒ වගේ එකක් තමයි කියන්නේ අසමාන පැවරුම් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. possibility of unequal assignments මේ හරහා ඔයාලට මේ ප්‍රශ්නේ තේරුම් ගන්න පුළුවන් කියලා අපි හිතනවා. අපි බලමු 7 වෙනි ප්‍රශ්නේ 4 වෙනි කොටස මොකක්ද කියලා. Write 2 advantages that your institute may get in implementing functional nursing. Write 2 advantages that your institute may get in implementing functional nursing. එතකොට මේ ප්‍රශ්නේදී ඔයාලා මූලික අවධානයක් දෙන්න ඕනේ functional nursing model කියන එකට. functional nursing model. ඒ කියන්නේ මේ අපි ඒක තේරුම් ගමු. මෙම මෙතඩ් එකේදී වෙන්නේ ඉලක්කය රෝගියා නෙවෙයි කාර්යයයි. ඒ කියන්නේ ෆන්ක්ෂන් එක තමයි ටාගට් වෙන්නේ. එතකොට මේකේ ඇඩ්වාන්ටේජස් වාසි ලියන්න ඕනේ ඔබේ ආයතනයේට හරහා. ඒ කියන්නේ රෝහලකට තියෙන මොනවද වාසි මේ ෆන්ක්ෂනල් නර්සිං මොඩල් එකක් හරහා. ඒතර අපි මේකේ තේරුම අරන් ඉන්න ඕනේ ඉලක්කය රෝගියා නෙවෙයි කාර්යය. එතකොට අනිවාර්යෙන් මේකේ ආර්ථික පැත්තක් තියෙනවා. එතකොට අපි බලමු මොනවද මේ වාසි කියලා රෝහලකට තියෙන. ප්‍රශ්නේ හැම වෙලේම තේරුම් ගන්න මේ කියන්නේ right to advantages of වාසි ලියන්න your institute may get in implementing functional nursing. your institute ගම ඔබේ රෝහලට මොනවද තියෙන වාසි මේ functional nursing model එකෙන්. පළවෙනි එක තමයි can be economical. මේවා සරල උත්තර ලියන්න පුළුවන්. can be economical. අපි ඒක හේතු වල වරහන් අතුරු ලියා ගන්න. because hospital use personnel with skills. because hospitals use personnel with skill. මොකද hospital එකට අදාළ නැහැ එක එක්කෙනාගේ ස්කිල් එක. ඒක නෙමෙයි මෙහිදී බලන්නේ. තව වැඩේ තමයි වෙන්න ඕනේ. අපි කියමු සතියට tracheostomy thyroidectomy කියමු අපි සර්ජරි කරන තියටර් එකක් රෝහලක. එතකොට ඒකේ සතියට 10ක් වෙන්න ඕනේ. එතකොට ඒකට ස්ටාෆ් එක යම්කිසි ප්‍රමාණයකට දීලා ඒ 10 තමයි වෙන්නේ. අපි මේක පෞද්ගලික දැන් අපි මේ විදිහට කතා කරාට මේවා කොස්ට් ඉෆෙක්ටිව්. අපේ රටේ නිදහස් සෞඛ්‍ය සේවයක් තියෙන හින්දා තමයි මේ වගේ දේවල් අපිට වැඩි හුරු නැත්තේ. නැත්තම් මේ වගේ දේවල් අර පිටරට තියෙන නර්සිං වල මැනේජ්මන්ට් වල තියෙන දේවල් තමයි. මොකද ඒ වගේ රෝහල් බලනවා තමන්ට කොච්චර වියදමක් යනවද කියලා. මොකද ඒ රෝහලට දෙන මුදල් ප්‍රමාණයක් තියෙනවා. අපි කියමු පළාත් සභා අපේ රෝහල් පද්ධතිය කියමු. පළාත් සභා රෝහලකට දෙන මූල්‍ය ප්‍රමාණය. ඒතර තයිරොඩෙක්ටමි සතියට 10යි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ මට්ටමකදී ඒ 10ට අනිවාර්යෙන් කර යුතුයි. එතකොට එයාලා බලන්නේ පේෂන්ට්ලා ගන්න නෙමෙයි කාර්යය 10. එතකොට ඒක ස්ටාෆ් එක මොනවා හරි කරගෙන ඒ අදාළ අපි කියමු නර්සිං ඉන්චාර්ජ් සිස්ටර් ඉන්නවා කියලා. සිස්ටර් හරි නර්සිං ඔෆිසර් හරි ඉන්නවා ඉන්චාර්ජ්. එයා මේක කොහොම හරි කරන්න ඕනේ. සර්ජන්ලා ඉන්න මේ ගානින් හරි සර්ජන් මේවා කරලා හරි කරන්න ඕනේ. එතකොට ඒක තමයි කියන්නේ ස්කිල් එකට තමයි භාවිතා කරලා මේක කරන්න ඕනේ. දෙවෙනි මේකේ වාසිය තමයි මේ ෆන්ක්ෂනල් නර්සිං මොඩල් එකේ the task being extract because they pay attention to the work itself. the task being exact ඒ කියන්නේ වැඩේ හරියටම වෙනවා. ඒක තමයි උත්තරය වල ලියන්න ඕන. අර අපි මේ පැහැදිලි කරන්න තමයි කියන්නේ because they pay attention to the work itself. වැඩේට විතරයි අවධානය දෙන්නේ. එතකොට වැඩේ හරියටම වෙනවා. මොකද වැඩේ වෙන්න ඕන අපි ඉස්සෙල්ලා කිව්වා වගේ තයිරොඩෙක්ටොමි සර්ජරි 10ක් අනිවාර්යෙන් වෙන්න ඕනේ. එතකොට දවසට 2 ගානේ කරනවද නැද්ද කියන එක නේ අනිවාර්යෙන් වෙනවා. ඒ 10 කරනවද අනිවාර්යෙන් කරනවා කියලා දන්නවා. ඊට අදාළ මුදල ඒ රෝහලට හම්බෙනවා. රෝගීන් හෝ අපි කියමු පෞද්ගලික විදිහට යන රෝහලක් හෝ එම මුදල හම්බෙනවා. හරි ඊළඟට බලමු 7 වෙනි ප්‍රශ්නේ අවසාන කොටස. Write 5 facts to which you should pay attention in effective delegation. මේ දැන් අපි අහන්න යන්නේ effective delegation කියන එක. අර ඉස්සෙල්ලා අපි functional nursing model එක වගේ මේකෙත් effective delegation කියන එක පැහැදිලි කරගන්න ඕනේ. ඒක එතකොට මේ ලියන්නේ effective delegation එකක් තියෙනකොට අවධානය යොමු කර යුතු කාරණා 5ක්. එතකොට effective delegation කියන්නේ ඵලදායී නියෝජනයක් කියන එක.
ඵලදායී නියෝජනය. ඉෆෙක්ටිව් කියන එකේ තේරුම ඵලදායී, ඩෙලිගේෂන් කියන නියෝජනයක්, නියෝජිත වගේ තියෙන තේරුමක් එන්නේ. නියෝජනයක්, ඵලදායී නියෝජනයක් තියෙන ඔයා ඇටෙන්ෂන් ඔයාගේ අවධානය යොමු වෙන්න ඕනේ මොකද්ද? ඵලදායී නියෝජිතයක් මේ කරනකොට තියෙන කාරණා 5ක් ලියන්න කියලා. ඔයා අවධානය යොමු කළ යුතු කාරණා 5ක් ලියන්න ඵලදායී නියෝජනයක් වෙනකොට. පළවෙනි එක තමයි determine what function can be delegated. Determine what function can be delegated. දෙවෙනි එක තමයි clarify the desired result. Clarify the desired result. තුන්වෙනි එක තමයි identify the right time to delegate a task. Identify the right time to delegate a task. Identify the right time to delegate a task. හතරවෙනි එක තමයි choose the right person to delegate a task to. Chose the right person to delegate a task. පස්වෙනි එක තමයි provide the right supervision. Provide the right supervision. හරි, ඊළඟට අපි 8 වෙනි ප්‍රශ්නයන් අවසාන ප්‍රශ්නේ. 8 වෙනි ප්‍රශ්නේ තියෙන්නේ write short notes on the following topics. ඉතින් මේක ඔයාලගේ සිංහල මේක සාමාන්‍ය සිංහලෙන් ඔයාලා මේවා බලලා තියෙනවා නම් ඔයාලට මේකට උත්තරේ ලියා ගන්න පුළුවන්. ඉතින් අපි පොඩ්ඩක් බලමු. පළවෙනි එක තමයි නර්සින් කවුන්සිල් එක ගැන. ඒකට යම් කිසි දැනුමක් ඔයාලට තියෙනවා කියලා හිතනවා. ඒකට ලියන්න පුළුවන්. දෙවෙනි එක තමයි right of information ACT number 2 of 2016. ඒ කියන්නේ තොරතුරු දැනගැනීමේ පනත ගැන තමයි මේ අහන්නේ. එතකොට ඊළඟ එක තමයි performance appraisal. appraisal කියන systemic failure process එක ගැන තමයි ඒ අහන්නේ. හතරවෙනි එක තමයි staff development එක ගැන තමයි ඊළඟට අහන්නේ. අපි මේවාකින් එක බලමු. nursing council එක ගැන කියනවා නම් ඔයාලට මේක මේ විදිහට මම මේක කියන්නම්. ඔයාලා ඊට අදාළ තොරතුරු ගන්න පුළුවන්. nursing council එකේ වෙබ්සයිට් එකේම තියෙනවා. අපි මේක කෙටියෙන් බලමු මේකට මොනවද ලියන්න ඕනේ කියලා. මම කියනකොට මේක ලියා ගන්න. ඊට පස්සේ පොඩ්ඩක් සාකච්ඡා කරමු. මේක ඩිස්කස් කරමු. The Sri Lanka Nursing Council is an independent institution. An independent institution responsible to the Ministry of Health. And the Parliament with the objective of providing safe nursing services to the people. Objective of providing safe nursing service to the people. It provides 1 2 3 දාලා ලියා ගන්න. පළවෙනි එක ඔය එම ආයතනයේ සපයනවා. පළවෙනි එක the policy making, preparing a suitable and proper policy to train nurses. The policy making, preparing a suitable and proper policy to train the nurses. දෙවෙනි එක තමයි it provide training institutional are in a suitable condition. Training institutions are in a suitable condition. තුන්වෙනි එක තමයි giving permission to engage in the profession through the registration of nurses. Giving permission to engage in the profession through the registration of nurses. එතකොට මේක අපි දැන් බලමු විස්තර කරලා. නර්සින් කවුන්සිල් එක කියන්නේ ස්වාධීන ආයතනයක්. ඒ වගකීම් ලබන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශ සහ පාර්ලිමේන්තුවට. ඒකේ පරමාර්ථ තමයි නර්සින් සර්විස් එක හරහා ජනතාවට ආරක්ෂිත සෞඛ්‍ය සේවයක් සැපවීම. මේ ආයතනය විසින් නර්සින් කවුන්සිල් එක විසින්
ප්‍රදානය කරනවා, ප්‍රොවයිඩ් කරනවා. මොකද පොලිසි මේකින් කරනවා, ප්‍රතිපත්ති හදනවා ට්‍රේන් නර්සස්ලට. ඒ කියන්නේ දැනට ඉන්න ස්ටාෆ් නර්ස්ලට අදාළව පොලිසි හදනවා. ඊළඟ තමයි NTS හරහා ඒකේ ඉන්න නර්ස්ලට ඉගෙන ගන්න දේවලුත් සිලබස් එක වගේ දේවල් හදනවා. ඒ වගේම ඉන්ස්ටිටියුට් ඒ කියන්නේ ආයතනත් NTS සහ රෝහල් වල ආයතනවලත් එම දේවල් හදනවා මේ පොලිසි හරහා, ප්‍රතිපත්ති හරහා. ඊළඟ තමයි නර්සස්ලව රෙජිස්ට්‍රේෂන් කරනවා නර්සින් කවුන්සිල් එකේ, ජාත්‍යන්තර නර්සින් කවුන්සිල් එකේ රෙජිස්ට්‍රේෂන් එක ලබාගෙන තියෙන නිසා. එතකොට ඔටෝම ලංකාවේ නර්සින් කවුන්සිල් එකේ රෙජිස්ටර් වුණාම ජාත්‍යන්තර නර්සින් කවුන්සිල් එකේ රෙජිස්ට්‍රේෂන් එක ඔබට ලැබෙනවා. හරි, ඊළඟට අපි යන් තොරතුරු දැනගැනීමේ පනත. මේකට කියන්නේ right to information ACT number 2 of 2016. මේක අහලා ඇති. මේ පනත ගෙනල්ලා තියෙන 2017 දෙවෙනි මාසේ 3 වෙනිදා. ඉතින් ඒ වගේ තොරතුරු තමයි මේක කියන්න ඕනේ. ඔක දැක්ක ගමන් ඒක ලියන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට අපි මේකත් ලියා ගන්න එහෙනම්. Sri Lanka right to information, Sri Lanka right to information වරහන් ඇතුලේ RTI, Sri Lanka right to information in the bracket RTI act comes ACT act කියන එක act comes into effect by bringing with it a promise of open government citizens active participation in governments and accountability to the people of the country 2017 February 3rd published. Further classification on these matters can be obtained through your nearest labor office. මේ තොරතුරු දැනගැනීමේ පනත අවිලා තියෙන්නේ ජනතාවගේ සුබ සිද්ධිය සඳහා කියලා තමයි මේක කියන්නේ. ඉතින් මේ පනත 2017 දෙවෙනි මාසේ 3 වෙනිදා තමයි අවිලා තියෙන්නේ. ඉතින් ඔබට මේ ගැන වැඩිතුරු තොරතුරු ළඟම කම්කරු කාර්යාලයෙන් දැනගන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මේ වගේ විස්තරයක් ඔයාලට තියෙන ගලපලා ලියන්න පුළුවන්. ඊළඟට අපි බලමු performance appraisal කියන මොකක්ද කියලා. performance appraisal. A performance appraisal is the performance appraisal is a systematic and periodic process of measuring an individual's works performance against the established requirements of the job. It is a subjective evaluation of the employee's strength and weakness. ඉතින් මේ වගේ උත්තරයක් ගලපලා ඔයා හදාගන්න. ඒ වගේ ප්‍රශ්නයක් ඇහුවාම ඊළඟ එක බලමු අපි staff development. අපි බලමු staff development කියන්නේ මොකක්ද කියලා. මේක ලියා ගන්න.
It is a process of practices and procedures that helps develop the knowledge, comma, competencies කියන නිපුණතා competencies competencies නිපුණතා කියන තේරුම ඉන්නේ and skills of the people in the organization it also improves the effectiveness and efficiency of a individual and the institute හරි දැන් අපි ප්‍රශ්න 8ක්ම සාකච්ඡා කරා 2021 ආපු ඉංග්‍රීසි පේපර් එක. ඉතින් සිංහලෙන් විදිහට තියෙන පේපර් එකක් වගේම තමයි මේක ලියන්න පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසියෙන් එන අයට ඒ විදිහට ගලපලා ලියන්නත් පුළුවන්. අපි ඒ වගේම 2022 කියන්නේ ගිය අවුරුද්දේ නෙමෙයි මේ අවුරුද්දේ 2023 මුල් කාර්තුවේ ආපු පේපර් එක ඊළඟට අපි ළඟදීම ඉක්මනින්ම සාකච්ඡා කරමු. ඉතින් මේක හොඳට ඔයාලා බලන්න, හොඳට අහගෙන ලියා ගන්න, ඒවා නැවත බලන්න, මේවට තව උත්තර එකතු කරගන්න ඔයාලත් හොයලා බලන්න. එතකොට හොඳ උත්තරයක් ඔයාලට ගොඩනගා ගන්නත් පුළුවන්. ඒ දැනුම හොයනකොට මතක් කරගන්නත් පුළුවන්. ඉතින් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. යාළුවන්ටත් මේක බලන්න share කරන්න, මේක කරන්න ඉන්න අයට ඒ වගේම දන්න යාළුවන්ට මේක share කරලා අවුන්ටත් උදව් කරගන්න. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.